අවසරයි ගරුකටයුතු අපේ ස්වාමීන් වහන්සේ මෑණිවරුනි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි අද අපේ 128 වෙනි නිවාසික භාවනා වැඩසටහනේ පළවෙනි දවසේ පළවෙනි ධර්ම දේශනාව සඳහායි කාලය ගන්න බලාපොරොත්තු වෙන්නේ. මේ සම්මත වර්ෂයේ 2016 සැප්තැම්බර් මාසයේ 19 වෙනිදා සිටුම දෙනා අපි මේ ධර්ම දේශනාව සඳහා tempත් වෙමු. tempත් වෙලා සාදුකාරය පාත්. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ කතමේ පංච ධම්මා උපාදී තබ්බා පංච ඥානිකෝ සම්මා සමාධීති. ගෞරවනීය ස්වාමීන් වහන්සේ මෑණිවරුනි ශ්‍රද්ධහා බුද්ධ සම්පන්න පින්වත්නි අපි මේ තාක්කල් මේ තාලාවේ පවත්වන ලද සිළුම භාවනා වැඩමුළුවල කරගෙන ආපු චාරිත්‍රයක් තමයි මේ පළවෙනි ධර්ම දේශනාව දවසේ අපි ඒ ධර්ම දේශනාවක් මේ වගේ වැඩමුළුවකට දවසක නිත්‍ය කාලසටහනක් බවට පත් කරගන්න සාධාරණීකරණය කරනවා. ඒ සාධාරණීකරණය කරන්නේ ਸਰුවචන් වහන්සේගේ සූත්‍රයක් ඊට පස්සේ ඉදිරිපත් කරන්නේ ත්‍රිපිටකයේ සූත්‍රයක්. ඉතින් මේ සාධාරණීකරණය කරන එකට ਸਰුවචන් වහන්සේ සඳහන් කරන්නේ සුත අනුගහිතය කියලා. අපි මේ කරගෙන යන වැඩේට පස් ආකාරයක අනුගහිතයක් කළ යුතු නැත්නම් සප්පාය කරනු සලසා දීම උපස්ථානය ඒ පහින් එකක් තමයි සුතානුගහිත කියලා කියන්නේ අපේ බෞද්ධ භාවය අසුවිරු ඥාන සුතමේ ඥාන පොති ඥාන අපි වඩන්න ඕන. භාවනා කරනකොට ඊවට සඳහා ගත කරන කාලයේ සුවිශේෂ වටනාකමක් තියෙනවා. හුදු ඥානයේ සඳහාම ඥානය වඩනවට වැඩියි. ඉතින් ඒ නිසා ඒවට අනුග්‍රහ කියලා සර්වචනසේ සඳහන් කරලා තියෙනවා. ඒ විදිහට අනුගහිත පහක් සර්වචනසේ තමන් වහන්සේගේ ඒ බෝධි සම්භාර පුරණ කාලේ ඉඳලා තිබුණ අධ්‍යක්ෂින් සම්පීඩණය කරලා අංගුත්තර නිකාය පංචක නිපාතේ අනුගහිත සූත්‍රය සඳහන් කරලා තියෙනවා. ඒකෙන් පළවෙනි එක තමයි විශේෂයෙන් මේ සුදු ඇඳගෙන ඉන්න ඇත්තන්ට ඇඟෙන නැත්නම් යතෝ සුචේසි වශයෙන් දකින මේ සීල අනුගහිත. අපි හැම කෙනෙක්ම මේ වගේ භාවනා වැඩමුළුවකට සම්බන්ධ කරනකොට එයතෝ අදි සීලයක පිහිටවනවා. අපි නිත්‍ය රකින නිත්‍ය පන්තිල් වෙනුවට උපෝසත් අට්ඨාංග සීලේ පිහිටනවා. එතකොට හිත අලුත් වීමක් වෙනවා. අපි ඉන්නෙත් එතකොට සීලදත්ත පිරිසක් එක්ක මේ වගේ සුදුසු තැනක අපේ ඉරියව් ඇඳුම් පැනඳුම් දිනචර්යාව වෙනස් කරගන්න. මේ කරන්නේ හිත අලුත් කරගන්නයි. ඊට පස්සේ මේ සුත අනුගහිතේ වශයෙන් එවැනි කැපකිරීමක් කරව පිරිසක් සර්වචනාංශයේ විහිින් දෙන ලද නැත්නම් සීලතුන් සඳහා දෙන ලද ඉහළ උපදේශ මාලාවල් සමාධි আদি සමාධිය නැත්නම් චිත්ත භාන আদি චිත්ත භානාවක් කරගන්න හැටි ප්‍රඥාව আদি ප්‍රඥා භාවනා කරගන්න හැටි කියන්නේ දේවල් වලට අපි යොමු කරන්නේ. ඉතින් අපි අර আদি සීලයකටපත් වෙන්න ඉස්සෙල්ලා යම් හේකින් මේක අහලා තිබුණාත් আদি සීලයකටපත් වෙලා ඒ සඳහා දවසේ තන බණ භාවනා සඳහා දවසේ වැඩි කොටසක් ගත කරනකොට මේ ඇහෙන දේ අද්වැඩි ප්‍රායෝගික වටනකමක් තියෙනවා. ඒ තේන සාමයේ සූතානුගහිත සර්වචනසේ විධින් අනුමත කරන ලද අනුමත කොට වදාරන ලද ධර්මයන්. ඊගාට සාකච්ඡානුගහිතේ අපි 3-4 පැයි ඒ සඳහා වෙලා ගත්තා. ඒකෙත් තේරෙනවා ඒ භාවනා කරන පිරිස් භාවනා කරන පිරිස් තම තමන්ගේ ප්‍රකාශන තම තමන්ගේ ප්‍රශ්න ඉදිරිපත් කරලා ඒ පොදුවේ සාකච්ඡා කරනකොට ඒක මේ වහලයට ඉන්න පිරිසක් විතරක් මේ ලෝකේ ඕනම ඉන්න කෙනෙකුට ඒකේ ගතයේ ඵල ප්‍රයෝජන ප්‍රමාණය වැඩි වෙනවා. ඒ වගේම අර පෞද්ගලිකත්වයේ ඉක්මවලා ලාභ සත්කාර සම්මාන සිලෝක කියන පාටු පරමාර්ථ ඉක්මවලා අපි ගන්න මේ අහිංසක ප්‍රයත්නය අපි ගන්න මේ ආධුනික ප්‍රයත්නය අපි බොහෝම සද්ධාවෙන් ඉදිරිපත් කරනවා. ඒක පිළිබඳව අපි ලැජ්ජාවටපත් වෙන්නේත් නැහැ, අපි නොදරුවෝ කියලා හිතන්නේත් නැහැ. ඒ වගේ නිහතමානී ගතියක් ඒ ධර්ම සාකච්ඡාවේ තියෙනවා. ඒක
නොවුනොත් මේ පැලේ වැවෙන්නේ නැහැ. මේ පැලේ වැවෙනකොට අතුරු යත් ගාලා පසමුර බුරුල් කරලා මුලට පස්සේ එකතු කරන්න ඕන. නැත්නම් අර මුල් වැවෙනව අඩුයි අර ඝනස්තර පොළවේ. ඒ නිසා පසබුරු කරලා දෙන්න ඕනේ පැල වුණාට පස්සේ. ඒ වගේ තමයි අපේ මේ ධර්ම සාකච්ඡාව අර වැවෙන ගහට උදව්පකාර කරන්නේ. මෙන්න මේ ආකාරයෙන් උදව් කරාට පස්සේ තමයි අපිට ඉඳගෙන කරන භාවනාවක් නැත්නම් මේ සමාධි භාවනා කියලා කියන්නේ සමත භාවනාව වැඩෙන්න ඉඩ ප්‍රස්තාව තියෙනවා. ඊගාවට ඥානය ඥාන ප්‍රඥාන භාවනාවක් වැඩෙන්න ඉඩ තියෙනවා. ඉතින් අපි අද මේ සුතානුගහිතේ වතෙන් ඉදිරින් තියාගන්න ධම්මරූපී පදනම අපිට යෝජනා කළ තියෙන්නේ කිංස්කෝපම සූත්‍රය. නමුත් ඒකට මගෙන් පොඩි විරෝධතාවයක් පැන නැග්ගා. මොකද අපි ඒක 2013 වෙයිද කලින් කරලා තියෙනවා. ඒ නිසා කාටරි අවශ්‍ය නම් ඒ ජූනි නැත්නම් 20 ගානක විතර වැඩමුළුවක් කරලා තියෙනවා. ඒ ටික අහන්න අවස්ථාවක් තියෙනවා. එතකොට අපිට ඒ සුරංගිඩෝණ මහත්මිය අපිට කතා කරා. එහෙමනම් ස්වාමීන් වහන්සේ කැමති යෝජනාවක් මාතෘකාවක් යෝජනා කරන්න කියලා. එතකොට මම ස්වභාවයෙන් වැටුනේ අපි කරගෙන ගිය 127 වෙනි භාවනා වැඩමුළුවේ කරගෙන ගිය දසුත්තර සූත්‍රයේ ඊගාව පාඩම් පද්ධති අංකය. ඒකෙත් මේ සමාධිය වඩන හැටි නැත්නම් සමාධිය තමන්ගේ හිත සුව පිණිස සුභ සිද්ධිය පිණිස තෝරා බේර ගන්න හැටි පිළිබඳව බොහොම ලස්සන, බොහොම සූක්ෂම, බොහොම සවිස්තර ප්‍රකාශයක් මේක සඳහන් වෙනවා. ඊට පස්සේ ඒ සූත්‍රයේ ඒ සමාධිය අපි තෝරන්නේ බේරන්නේ පරිච්ඡේද කරන්නේ වෙන්කොට හඳුනාගන්නේ ඥානය කියන බොහොම සියුම් පීයෙන් කපලා තමයි. ඒ නිසා ඒක අදි ප්‍රඥා භාවනාවට හේතු වෙනවා. ඒ නිසා මේ අනුග්‍රහිත පහේ සීලානුගහිතේ සුතානුගහිතේ සාකච්ඡානුගහිතේ සමතානුගහිතේ විපස්සනානුගහිතේ කියන පහෙම නැත්නම් බලමුළු පහකින් තේන පහකින් අපිට එතකොට ඒ කෙලෙස් වලට පහර දීම කරන්න පුළුවන්. ඒ නිසා හැම කෙනෙක්ම මේ පහම අලුත් කරගන්න ඕන. ඒ ඔක්කොම ඒ පොද්වේ කියන හිත අලුත් කරගන්නවා කියලා. සීලෙන් හිත අලුත් කරගන්න ඕන. මේ ඇහෙන කාරණා වලින් තමන්ගේ භවනා තටන යුද අභියෝග සඳහා මූණ දෙන ගතිය අලුත් කරගන්න ඕන. සාකච්ඡා කරලා තියෙන ප්‍රශ්නයක් තියෙනවනම් ඒක වසංගගෙන ඉන්නේ නැතුව එහෙම නැත්නම් මේ මගේ ප්‍රශ්නයක් කරගන්න නැතුව ඒක සභාවේ ප්‍රශ්නයක් කරන්න. සභාවේ ප්‍රශ්නයක් කරපු ගමන් ඒක සියලු දිනාටම වටිනා දෙයක් බවට පත් වෙනවා. අඩුපාඩු බැහැලා දුර්ලකම් කියමනක් නෙවෙයි. මොකද අපි මේ තටන ගෙනියන්නේ කෙලෙස් අඩු කරගන්න මිසක් වෙන මේ ලාභ ප්‍රයෝජනකට නෙවෙයිනේ. ඒ නිසා අපිට සාකච්ඡා අනුගහිතෙන් හිත අලුත් කරගන්න පුළුවන්. ඒ වගේම බලාපොරොත්තු වෙනවා භාවනා කරගෙන කරගෙන යනකොට මේ කියන ක්‍රමයේ හැටියට මේ පංච ඥානිකෝ සම්මා සමාධි කියලා මේ ඥාණය නෑ සමාධිය මේ ප්‍රඥා ඇහිම් බලලා ප්‍රඥා කණ්ණාඩියෙන් බලලා මේක සුද්ධ කරලා තමන්ගේ හිතසුව පිණිස විතරක් නැත්නම් අපේ පරමාර්ථයට යොමුන සමාධිය වෙන් කරලා හඳුනගන්න හැටි බොහෝ සමාධි අතරින් ඒ සම්මා සමාධිය කියලා එකක් තියෙනවනේ. ඒ සම්මා සමාධිය කියන එක නিত্য සුඛ සුභ එකක් නෙවෙයි. ඒක ටික අපි දැනට තියෙන එක තව තවත් සුද්ධ පවිත්‍ර කිරීමෙන් නිස් මේ පිරිසුදු කරන දෙයක්. ඒ නැත්තම් විසුද්ධියටපත් කරන දෙයක්. ඒකට බොහොම ළඟින් වැඩ කරන ඥානෙ. එහෙම කරනකොට අපිට සමාධිය ප්‍රඥාව දෙකේම යම් ප්‍රමාණයක මල කෙලෙස් අඩුවීමක් සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ නිසා හැම කෙනෙක්ම මේ අලුත් කරගත්ත හිතින් යුක්තව මේ බලමුළු පහක් ඉදිරිපත් කරගෙන මේ සටන දියත් කරන අපි බලාපොරොත්තු වෙන්නේ සාමූහිකවත් එමයයි උද්දිලිකවත් එමයයි. ඒ ඌරිකාවෙන් පස්සේ එහෙම නැත්නම් මේ හඳුනා දුන්නාට පස්සේ දීමෙන් පස්සේ අපි මේ දසුතර සූත්‍රයේ ඉදිරිපත් කරගත්ත පාඩ ඉදිරියට ගත්තොත් මෙතෙන්දී ඒත් ප්‍රකාශ කරන්න ඕනේ මේ විදිහට දසුතර සූත්‍රය ලස්සට ගොනු කරලා ඉදිරිපත් කරන්නේ ඒ අපේ සරුවචනාංශෙ නෙමෙයි. සරුවචනාංශික ප්‍රධානම ධර්ම සේනාධිපති මහා සාරිපුත්තු ස්වාමීන් වහන්සේ. ඉතින් මේ සාරිපුත්තු ස්වාමීන් වහන්සේ මේ සරුවචනාංශේ වැඩ ඉඳද්දිම මේ වගේ කාර්යයකට බහින්නේ මම පුදුමාකාර සාසනික ආඩම්බරයක් ඇතුවයි. අලංකාරයක් ඇතුවයි. ඒ මොකද
සාරිපුත්තු සාංශයේ සර්වඥාස කලින් පිටනවා පාන. ඊට පස්සේ සාරිපුත්තු සාංශට පේනවා ඈතින් ඉඳලා පේනවා මේ සර්වඥාස මේ කාරණා ධර්ම විනය එලිකරාට ඒක ගොනු කරලා ඔත් කරලා ප්‍රස්ථාරගත කරලා ඊගා પરම්පරාවට ගෙනියන්න එච්චර ප්‍රයත්න කරගත්ත බව පේන්නේ නැහැ. සර්වඥාචේතින් දෙනින් ප්‍රශ්නට උත්තර දෙනවා සාමූහික වශයෙන් හිතාමතාත් බණ කියන වෙලාවක් තියෙනවා. මාත්‍රිකා දේශනා කරන වෙලාවකුත් තියෙනවා. ඉතින් අර පාරමිතා පුරාගෙන ආපු ආනන්ද ස්වාමීන් වහන්සේ මේ වාර්තාගත කරන මැෂින් එක වගේ ඒ ඔක්කෝම වාර්තාගත කරනවා. හැබැයි උන්වහන්සේ සාමසෝවා. හරිපුත්තු ස්වාමීන් වහන්සේ මේ පෘථග්ජනයා නැත්නම් සර්වචනාංශයේ වෙත පැමිණෙන බොහෝ ආධුනිකයන් අමුත්තන් නවකයන් පළවෙනි සෝවාන් මාර්ග ඥානෙ පිහිටවීමේ සුවිශේෂී කෘත්‍යයක් කරනවා. ඒක නිසා සාරිපුත්තු සාංශ හඳුනන්නේ ආර්ය විනයට දරුවන් ප්‍රසූත කරන මවක් වශයෙන්. ලෝකයේ මිනිස්යෝ සමහරු බුදුහමර දිහාට ඇදෙනවා. සමහරු ධර්ම දිහාට ඇදෙනවා. සමහරු සංඝය දකිනවා. සමහරු සිල් රැක ගන්න කැමැති. අපතේ හැම කෙනාටම සර්වචන්සේ හම්බ වෙලා ඒ කටයුතු කරගන්න හම්බ වෙන්නේ විශේෂයෙන්ම පස්චිම බුද්ධ ශාසනේ. පූර්ව බුද්ධ ශාසනේ අවුරුදු 20ක් යනකම් මේක තමයි වෙලා තියෙන්නේ. ඒ නිසා සර්වචන්සේ ගහන ගල වැදිලා තියෙනවා. පස්චිම බුද්ධ ශාසනේ කියලා කියන්නේ පළවෙනි වස් 20 ගියාට පස්සේ විශාල සෙනග එකට එන්න පටන් ගත්තා. ඒකට සෙනග අතර විනී ප්‍රශ්න එන්න පටන් ගත්තා. ඉස්සලා අපිරි හරි පිරිසුදුයි. පස්සේන පිරිස අතර විවිධ සාමාන්‍ය අදහස් ඇතියතුත් එන්න පටන් ගත්තා. එතකොටත් සාරිපුත්තු සාංශ ඉදිරිපත් කළා කිව්වා සාංශ මේ තැනක වැඩි වෙනකොට මේක පිළිවෙලක් න්‍යාය පත්‍රයක් විනය සංග්‍රහාවක් නීති පද්ධතියක් හදමු කියලා. සර්වඥාන්සේ ඒකටවත් දුන්නේ නැහැ සාරිපුත්තු සාංශ ඊට. මොන්ට වෙලාව ආවට පස්සේ සර්වඥාන්සේ එක් කරයි ඒක කාටවත් අදාළ විෂයක් නෙවෙයි කියලා. ඊට පස්සේ මේ ඥානය පිටු කරලා ප්‍රස්ථාරගත කරලා ඊගා પરම්පරාවට දෙනකොට මේකේ ව්‍යාකරණ වෙන් කරගන්න එක. ඒ කියන්නේ මේ හැම ධර්ම දේශනා කරන ධර්මය සම්මස්තයක් වශයෙන් බලලා ඒක ප්‍රස්ථාරගත කරන එක ඥාන ප්‍රස්ථාන කියලා කියනවා. මේකට කියනවා ඥාන විභාගය කියලා. මේ තොරතුරු කෙනෙක් නිවනටපත් කරන එක එකක්. නමුත් මේක ඉදිරිපත් කරන ක්‍රමයක් තියෙනවා. ඒ වගේම ඒකේ විවිධ නාලිකා තියෙනවා. ඒ වගේම කාලයක් යනකොට මේක දිරනවා. කාලයක් යනකොට මේක ඇලි තලාවට බී ගත්ත ගංගාවක් වගේ නැති වෙනවා. ඉතින් ඒකෝට අර මේක දුරදක්න කෙනෙක් එහෙම කැඩෙන්න බැරි වෙන්නේ මේක සැකිල්ල හදලා දෙන්න ඕන. හදලා තිබ්බොත් කාට හිතන්න බුණ අඩු ගන්න මේක ඇල දැන්නේ. මේ එකක් ඇලක් නැද තියෙන්න ඕන කියලා හරි ඒ ප්‍රස්ථාරගත කරලා තියෙනවනම් වගුවකට දාලා තියෙනවනම් විභාගේ පෙන්නලා තියෙනවනම් හිතා ගන්න පුළුවන්. හරියට මානව විද්‍යාව හරි දයක් කරනකොට ඇට කැල්ලක් හම්බ වෙච්චාම දැන් හිතා ගන්න පුළුවන් මේ ඇටේ මෙන්න මේ වගේ ඇට සැකිල්ලක මෙන්න මේ කැල්ල කියලා. ඊට පස්සේ මේ ඇටේ ඉච්චර මහතනම් ඉච්චර දිගනම් මේ ඇට සැකිල්ල මේ විදිහට වෙන්න පුළුවන් කියලා අද ඒ හම්බෙච්ච ඇට කැලි ප්‍රමාණයෙන් මේක මොන වගේ සතෙද්ද කියන එක අර මෙතෙක් කරගෙන ආපු ඒ පොසිල පිළිබඳව අධ්‍යයනයෙන් පස්සේ ජීවත් වෙන මිනිස්සුන්ගේ සත්ත්වයන්ගේ අඩතකලදී බැලුවට පස්සේ ඒ විද්‍යාඥයෙකුට අනෙක් කෙනෙකුට වැඩිය බොහෝම සමීපව කියන්න පුළුවන් මේ ඇටසැකිල්ල මෙන්න ජංගාස්තියද ඌරුස්තියද ඉස්කබලද දත් ඇටද වලිගය ඇටද කියලා කියලා ඒ විතරක් නෙවෙයි ඒකේ සම්පූර්ණ චිත්‍රය අඳින්න පුළුවන් අද. එහෙම දෙයක් ඒ කාලෙත් තිබිලා තියෙනවා. වමුණන් අතර එහෙම කාලෙත් තිබිලා තියෙන විශේෂ ඥානයක් ඕනේ කැලේ ගිහිල්ලා වල ඇට කැලක් ගෙනත් දුන්නොත් යාඩ කියන්න පුළුවන් මේ ඇටේ සම්පූර්ණ සැකිල්ල හදන්න පුළුවන්. ඒක මොකද මේ එකක්වත් අහඹයක් නෑ මේ ලෝකේ. ඔක්කොම තියෙන්නේ හේතුඵල ධර්මයකට. ඒ නිසා සියා සමස්තය දන්නවනම් අඩුව කියචයිදී. හම්බෙච්ච කැලේ දන්නවනම් සමස්තය කියන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් වලට අපි කියන ඥාන විභාගය කියලා. මානව පළවෙනි වතාවට මේ කරපු විස්කමක් තමයි මේ දසුත්තර සූත්‍රය. ඉතින් ඒකෙත් තියෙන ඔපේ තව වැඩි වෙනවා. ඊට ඉස්සලා තියෙන සූත්‍රය බලනකොට ඒක සංගීති සූත්‍රය කියලා තියෙන්නේ. කට්ටි එකතු වෙලා ඉස්සරහට නැවත නැවත සාකච්ඡා කරලා සංගීති කියලා කියන්නේ එකතුව සංගායනා කරන සජ්ජායනා කරන එකට මෙන්න මේ ටික අඩු ගානේ මේ සැකිල්ල සම්පූර්ණ කරන්න ඕනේ කියලා සාරිපුත්තු සාංශි මේ සූත්‍රයේ ඉස්සලා දීගණිකායේ 31 වෙනි සූත්‍රයේදී
සංගීති සූත්‍ර ඉදිරිපත් කරා. ඉදිරිපත් කරනකොට තොරතුරු ගොඩක් එකතු කරා මිසක් තේමාවක් නැහැ. ඊට පස්සේ දසුත්‍ර සූත්‍රය එනකොට දසුත්‍රම් පවක්කාමි පත්තු නිබ්බාන පච්චා කියලා තේමාවක් හද කරලා ඒවා ඉදිරිපත් කරලා තියෙන්නේ නදරුවේ තැන ඉඳලා ආධුනිකයේ තැන ඉඳලා නිවන් දකිනා තැන දක්වා. ඒ වගේ ප්‍රශ්න 10ක් අහලා ඒ ප්‍රශ්න 10ට පිළිතුරු දෙනවා සර්වචනාන්සේ මේ ථාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ එකේ ප්‍රශ්න. අත මේ ධම්ම බහුකාරෝ වැඩියෙන්ම කෙනෙකුට ගාවක්ම උපකාර කරන එක ධර්මය මොකද්ද කියලා මෙන් ඇහුවොත් ඔබ මොකද දෙන උත්තරය කියලා හරියට මේ විභාගයකට යන්න ඉස්සලා පුනරීක්ෂණ පන්තියක් ගන්නවා වගේ. එතකොට කට්ටිය දන්නේ එකම ධර්මයේ වඩාත්ම උදව් කරන එකම ධර්මයේ අහුවට එහෙම ප්‍රශ්නයක් අහලා නැති කෙනා උත්තර දෙල නැති කෙනා නැත්නම් උත්තර දන්නේ නැති කෙනා හරි අපහසුකටපත් වෙනවා. උදාහරණයක් වශයෙන් කිව්වොත් ඔය අපේ මුල් කාලේ වගේ වෙච්ච එහෙම නැත්නම් අපි මේ ලෝකෙ දිපදෙන්නර පොඩ්ඩක් ඉස්සලා වෙච්ච දෙයක් තමයි සුද්දවිලා අපේ රට අල්ලගෙන දෙන්න දින වාදක් දුන්නා සූරකණ්ඩ හරිය සූරකෑවා තාම සුද්දගේ පස්සලේව කන පිළිතත් තාම තින්න ඒක වෙනම කතාවක්. නමුත් මේ මිනිස්සුනේ මේ ඔක්කොම දෙල්ලම් කරනට බේත්නා මේ ගිහිය සමගයට වදිනක නතර කරන්න බෑ. මොනේ ಜಾති නීති දැම්මත් පත්තෙන්ද බෙදලා සංඝයාට දෙනවා. ඒ වගේ මේ ගරු කරනවා දසනුළු පාරෙන් අයින් වෙනවා ඔළුව නමනවා ඉතින් සුද්ධ බලන් හිටියා මේ අකු මැරුවත් ඒක නතර කරන්නේ නෑ. මේ සංඝයා දොසිල් වුණත් වදිනවා. ඉතින් මේ මිනිස්සු බලනකොට දැක්කා මේ මිනිස්සුගේ තියෙනවා මේ ගෝත්‍රික ඇදහිල්ලක්. මේ මිනිස්සු කොච්චර වෙලා ගන්නවද කියන මුළු ගෝත්‍රික ඇදහිල්ලම අධ්‍යයනය කරා. ඒක තමයි පොලිටෙක්ස් සොසයිටි කියලා කියන්නේ. මේගොල්ලෝ දැක්කේ මේ මුද්‍රඥාන්සි උගන්වපු දේවල් බ්ලේච්යන්ගේ ගෝත්‍රික ඇදහිලි කියලා. ඔයලා බලලා අන්තිමට බැලින්නම් අත ගාපු සුද්දා බුද්ධඝමට ආවා. මොකද මේකේ තියෙන ගෝත්‍රික කතාවක් නෑ. මේක ප්‍රත්‍යක්ෂණය කළ හැක. පස්සේ රීස් ඩේවිස් මැතිනිය සුද්දට තේරෙන්න මොකද්ද බුදුහාමර කියලා තියෙන්නේ කියලා බුදුසමින් නට්ෂෙල් කියලා පොතක් ලිව්වා. පොත ලියලා කරකෝල ඇතරියා වගේ. ඒ කියන මොන විදිහෙන්වත් මේක මොකද්ද බුදුහාමර කිව්වේ කියලා දෙන්න බෑ. ඒක තැනක සතුරා සත්‍ය ගැන කතා කරනවා, තව තැනක ආර්ය අෂ්ටාංග මාර්ගය ගැන කතා කරනවා, තව තැනක සීල සමාධි ප්‍රඥා කතා කරනවා, තව තැනක රාග ද්වේෂ මෝහ කතා කරනවා, තව තැනක සීල සමාධි ප්‍රඥා කතා කරනවා. මම බැලුවා මේ මුළු පොත් ඔක්කොම කිසිම දෙයකට එකකට අඩු කරන්න බෑ කියන එක තමයි ඒ විශාරද බුද්ධිමත් කුශාග්‍ර බුද්ධිමත් කාන්තාව කියපු දේ. ඒ කියන්නේ ඒගොල්ලෝ මේ භාවනා කරලා බැලුවා නෙවෙයි. මේ දැන් වල විශ්වවිද්‍යාලවල තේ වෙන සෙල්ලම තමයි. PhD දෙනවා, double PhD දෙනවා, ප්‍රොෆෙසර්ස්ලා ඉන්නවා, MSc දෙනවා. දුන්නාට එක එකක්වත් මේ ලුණු ගැන පරිශන කරාට එක එකක්වත් ලුණයට කටේ දීලා නැහැ. ඉතින් ඒකට තේරෙන්නේ නැහැ. එතකොට මේ ලුණු ගැන කතා කරනවා කෙනෙක් ලේසි කරන්න බෑ. ඉතින් ඒ නිසා සාරිපුත්තු සංසය අහනවා ඔය සුද්ධිකෙන් අහුවනම් හරි ඔය ප්‍රශ්නේ. වැඩියෙන්ම උදව් කරන දේ උදාහරණ මොකද්ද කිව්වේ කියලා මේ සුද්ධි කියලා තිබුණා නම් අඩු ගන්න මේ ප්‍රශ්නේ අහලා උත්තර දීලා තියෙනවා කියලා කියතෑයි. ඒගොල්ලන්ට මේවා තේරෙන්නේ නැහැ. ඒගොල්ලෝ මේවා මේ අන්දියෝ මැනින් කත ගන්නවා වගේ අන්ද પરම්පරාවක ඉඳලා ජීවිතේ සම්බන්ධ කරගත්ත නිසා තේරෙන්නේ. ඉතින් මොකද්ද වැඩියෙන්ම උදව් කරන දේ? දැන් බුදුචන්නාංශයේ ශිෂ්‍යෝ හදරන. ධර්මයේ තියෙන සංඝයා තියෙන ශාසනයක් තියෙන. සාරිපුත්‍ර සංසේ පැත්තක ඉඳලා අහන බුදුහාමරංගෙන් නෙවෙයි අහන්නේ. ගෝලපේශිකෙන් කතබේ ධම්ම බහුකාරෝ. ඒ ගෝලයන්ට කෝල කතා කරන්න ඉන්නේ නැහැ. මොකද සාරිපුත්‍ර සංසේ තියෙන තෙදට. ඒක කියන අප්පමාදෝ. ඒකෝ ධම්ම බහුකාරෝ. මුළු බුද්ධ ශාසනයම රීස් දෙවිස් තල්ලන්න බැරි වුණාට අප්‍රමාද පදයට යටයි. එක පදයෙන් කියනවා නම් එක වචනයෙන් කියනවා අප්‍රමාද. ඉතින් මේක අවුරුදු 26 දී මගෙන් අහලා ඒ ධම්මික හාමුදුරුව අපි දන්ද බජල්නේ අපි දන්නේ නැහැනේ මේ බුදුහාමුදුරුව කියපු දේ වැදගත්ම වදේට මොකද්ද කියලා. අපි හිතන්නේ මේ පဋාණේ කටපාඩම් කරන්න ඉන්නවනම් හරි කියලානේ. එනතන් අපි හිතානේ ඉන්නේ මේ සුත්ති නිපාත කටපාඩම් කරපුවාම හරි කියලා. මොකද එව්වනේ අපේ විභාගෙන් අහන්නේ. මේ ධම්මික හාමුදුරුව නැවත නැවතත් මගෙන් ඇහුවා. ඔබට බුද්ධහම කේටියක් තියෙනවා. ඔබ බුද්ධහම ඉපදිලා තියෙන්නේ. මොකද්ද බුදුහාමුදුරුව කියලා තියෙන්නේ? ඊම ආද කියනවා. ත්‍රය සත්‍ය කියලා හෙට කියනවා. පටිච්චසමුප්පාදික. ඒත් දැනගෙන නෙමෙයි. ඊට වැඩිකව උඹලගේ සිට මොළ ඔල මොළවම තේරෙනවා නේද? බුදුහාමුදුරුව කියන ප්‍රධාන කාරණාව තුබ දන්නේ.
ජීප් මට පස්සෙන් පතර යන්න වුණා. ඇත්තටම දන්නේ නෑනේ. මං කව දන්නේ ඊපස්සේ කිව්ව මොකද්ද? ඊට අප්‍රමාදික මං කව වෙන්න බෑ. දුබහන්ති සුද්දවිල්ල පැවිදි ඉච්චකන මම ඇවිල්ලා අම්මගේ බොක්කේ ඉඳලා බුද්ධාගම අපිට උගන්වන්න බෑ. එහෙම එකක් කිසිම දැනක ලියර නෑ. ඊට පස්සේ ඕකෙන් ඉච්ච තමයි උඹලට උගන්ල වැඩක් නැත්තේ. උඹලා මුණින්නවක කලයකට වතුරක් කරනවා වගේ. උඹලා බුද්ධාගම කියලා තියෙන්නේ ඔය ඉතිවිසෝ භගවගේ කිය බෝතින්නාසේ වටේ වතුර කලයක් කරගෙන කරකෝ කරකෝ ඉන්න එක තමයි බුද්ධාගම කියන්නේ. එහෙම නැත්නම් අර දෙමළ උගන්වපු බෙරේට තට්ටු කරලා සාදු කියන කට්ටිය එකදැරේ සාදු කියන අන්න බුද්ධහල මේ මොනවද විකාරවතයක් දාගෙන ඉතින් අරෝ කියන ඕක නෙමෙයි බම් බුද්ධහගම මේකේ අරග කියන උඹ ඵලයක් වෙන්නේ මෙන්න මෙන්න බුද්ධහම කිය. ඉතින් කා කුලල් කා ගැනීමනේ බුද්ධහම් පැත්තක තියෙන භාවනා මධ්‍යස්ථාන මොකද වෙලා තියෙන්නේ බලන්න. හැම එකම මේ හරපද්ධතිය දන්නේ නැති නිසා ලෙල්ල අල්ලගෙන ලෙල්ලේ තියෙන පොල්ගෙඩිය ලෙල්ලේ තියෙන කෙඳි දිගේ රණ්ඩු කරනවා වගේ ඒ හරේ දන්නේ නැහැ. ඒ නිසා කවුරු හරි ඇහුවොත් බුදුරජාණන්සේ අවුරුදු 45ක් දේශනා කරපිකේ වඩාත්ම බහුකාරකින බහූපකාරකින වචනිය. අප්‍රමාදී කියලා කියන කෙනෙක් මට හිතන්න මාරු ලංකාවේ ඉඳී කියලා. ප්‍රශ්නෙකට ඇහුවොත් කතමේ ධම්ම බහුකාරෝ කියලා මේක කටපාඩම් කරන හිටියොත් නම් කියයි. නැත්නම් ඔට්ටු තියලා කියත හැකි දින උත්තර වලට බුදුහාම රේටියොත් වහකන. අද බුදුහාමුදුරුවෝ ආවොත් වහ කනවා මෙච්චර මේ විසරදෝ මෙච්චර මේ බහගෙන ඉන්න අය මේ බුදුහාමුදුරුවෝ මේ සාපන්ත තාරාසංඛේ කල්පලක්ෂය පෙරුම් කළා අවුරුදු 45ක් බුද්ධ කෘත්‍ය කරලා කිව්වේ මොකද්ද කියලා ඇහුවොත් එහෙම අද පඹ ගාලේ පැටලෙච්ච හිවල්ලු වගේ දඟන්න මම මේ කාටවත් දොස් කියන්න හදනවවත් එහෙම නැත්තම් මේ අට වාචාලකමට කියනවත් නෙවෙයි මේ සාරිපුත්‍ර ස්වාමීන් කරපු කෘත්‍ය වටිනාකම උන්වහන්සේ විතරේ ප්‍රශ්නේ අහන්නවත් පුළුවන් නේ මොකද උන්වහන්සේ ගැන හිතලා තියෙනවා ඉස්සරහට මේ මිනිස්සුගේ මේ ප්‍රශ්නේ ඇහුවොත් මම මේ ළඟදී මේ දේශනාවක් ඇහුවා දේශනාවක් කීක වැරදි මේ ඉරාකෙන් ආපු ලිබ් කෙනෙක් මා සතිපට්ඨාන සූත්‍රයේ ඉගෙනගෙන තමි මිනිස්සු 15000කට විතර ප්‍රංශයේදී දේශනාවක් දෙනවා දීලා කියන මේ සූත්‍රය අසවල් තැනක තියෙන 29 වෙනි වගන්තිය වෙන්නේ මෙහෙම තියෙනවා මේ ටික නෙවෙයිද අපිට නබිනායකතුමා කිව්වේ අහගෙන ගන්න හේතෙනවා මේ මනුස්සයා බුදු අනුරත යහපැත්තේ වගේ කියලා ලස්සෙන්ට කුරාණයට දාලා කියනවා බුදුජානන්ච මේක කියලා තිබ්බා මයිත්‍රි බුදු ආර්ථනේ පහරනවා කියලා එයා තමයි නබිනායකතුමා මොකද කියන්නේ අනේ මට එදුනේ බබු අපේ කට්ටිය තමයි බාර්මිතාව කරන මෛත්‍රී බුදුහාමර බලන්න ඌට බුදුහාමර මෛත්‍රී බුදුහාමර පහල වෙලා ගිහිල්ලත් ඉවරයි දැන් ඒ තමයි නබිනායකතුමා ඒක කියනකොට ධර්මයේ හදාලා තියෙන ප්‍රදේශයේ තේරෙනවා කොච්චරක් ගැඹුරට හදාarලා ඒ තම මුස්ලිම් කෙනෙකුට කියලා දෙනවා අහගෙන ඉන්න අපිට අපිට කියොත් මේ පොතක් කියවපන් මේ භාවනා ටිකක් කරපන් කියලා අපිට කොච්චර වෙලා නැද්ද අපි ටික කර කර ඉන්නේ මොකද අපිට තියෙන තවන නාන ප්‍රකාර වැඩ මොකද ආර්ය කියන එක හරියට දන්නේ නැහැ මෙයා කියන එක හරියට දන්නේ නැහැ අපි ඉන්නේ පුදුමාකාර ඇවිසිල් එකේ ඉන්නේ අරමනසට අහුවෙන කොයි දෙයක් වටිනවා මොකද ඒක හර පද්ධතියක් තියෙනවා මේ හැම එකකම තේමාවක් තියෙනවා ඉතින් අන්න ඒ වගේ පටලැවිලි අපිට නැති වෙන්න අපිට දීපු අරසාවක් තමයි මේ අත්‍යවම සූත්‍ර මේ පැත්තෙන් එන අරසාවක් මොකද්ද වැඩියෙන්ම උදව් කරන ධර්ම කියලා ඇහුවොත් අත මේ ධම්ම බහුකාරෝ අප්පමාදෝ කියන්නේ කියලා සාරිපුත්‍ර සාස්ත්‍ර අපිට කියලා දෙනවා. ඊට පස්සේ කතමේ ධම්ම භාවේ තබ්බෝ මොකද්ද ඔබ වැඩි යුත්තේ? සති. ඊට පස්සේ අහනවා වැඩියෙන්ම උපකාර කරන ධර්ම දෙක මොකද්ද කියලා ඇහුවොත් මොකක්ද දෙන උත්තරේ? ඉතින් ඒකට අරක ගැන උගා කදාහරපෙ කරන්න ඒක තේරුම් ගන්න අමාරු වෙන ප්‍රශ්නේ හඳ හිතෙන්නේ නැහැ. සත්‍යිත සම්පජඤ්ඤාංච වැඩිම උදව් කරන ධර්ම දෙක මොකද්ද කියලා අහුවොත් සත්‍ය සම්පජඤ්ඤය කියපන් කියලා අපි මේ සාරිපුත්‍ර සාහිත්‍යයේ අපි දෙකේ තුනේ පන්තියේ දෙකේ චක්‍රයේ කටපාඩම් කරා තුනේ චක්‍රේ කටපාඩම් කරා හතරේ චක්‍රේ කටපාඩම් කරා ගණිත ක්‍රමීකරණ ගන්න ඉස්සෙල්ලා ආහන්‍ය වගේ දසුත්තර සූත්‍රයේ ප්‍රශ්න 10ක් අහනවා එකේ ධර්ම 10ක් වුණාද දෙකේ ධර්ම 10 මොනවද 3 4 5 6 7 8 9 10. එතින් මේ ප්‍රශ්නාවලිය 10කින් සමාප්ත වෙන නිසා 10 උපරිම කරගෙන ති සූත්‍රය කියලා දසුත්තර සූත්‍රයේ සඳහන් කරලා තියෙනවා. ඒකේ පේනවා
මේ බුදු වුණාට සෝවන් වුණාට පස්සේ භාණ්ඩාගාරික පරියත්තිය කියලා එකක් තියෙනවා. ඒ තියෙන ඥාන හරියට ඒ කබඩ් වල තාල අඩු කරලා ප්‍රස්තාර කරලා ලියලා තැම්පත් කරලා තියන්න ඕනේ. ඒක නිසා අපි මේ දැන් දැනුම අපි මේ තාම මේ පාරේ යන කෙනෙක් වශයෙන් දන්න දැනුමත් එක්ක බලනකොට සමහර වෙලාවට අපිටත් තියෙනවා අපිත් අයියලා තමයි කියලා. ඒ හිතුණට මේ වගේ ඥානයක් එක්ක බලනකොට දැන් මේ දෙවෙනි එකනේ බුදුහාමුදුරන්ගේ කොහොමද තියෙන්නේ? එතකොට ඒ ඥාන මණ්ඩලෙ ඤය මණ්ඩලෙ කොහොමද කියලා හිතා ගන්න බෑ. ඒක නිසා මේ දසුත්තර සූත්‍රය අපි මේ වෙනකොට මම හිතන්නේ දේශනා වැඩමුළු 27ක් විතර කරලා තියෙනවා. එකේ පොත ඉවර කරා, දෙකේ පොත ඉවර කරා, තුනේ පොත ඉවර කරා, හතරේ පොත ඉවර කරා, දැන් ඉන්නේ පහේ පොතේ. ඒ පහේ පොතේ අර වගේම බහුකාර් ධර්මයේ භාවීතබ්බ ධර්ම, පරිඤ්ඤය ධර්ම, පහතබ්බ ධර්ම, හාන භාගයේ ධර්ම, විශේෂ භාගයේ ධර්ම, දුප්පටි විච්ඡ ධර්ම, උපාදේ තබ්බ, අභිඤ්ඤය ධර්ම කියලා ඒ අහන ප්‍රශ්නාවලියේ පහේ පොතේ නැත්නම් කරුණු පහේව එකතු කරපු එකේ කතමේ ධම්මා උපාදේ තබ්බා කියලා අපි මේ අවසාන කිට්ටු කරගෙන ඉන්නේ. ඒක තමයි සාරිපුත්‍ර සාංශ උත්තර දෙන්නේ සම්මා සමාධියට වාංගු කරලා පංච ඥානිකෝ පංච සම්මා සමාධි කියලා සම්මා සමාධිය පිළිබඳව සාමාන්‍ය සමාධිය පිළිබඳව ඥානයක් තියෙන්න ඕනේ. අන්නේ ඥානයෙන් බේරිච්ච සමාධිය විතරයි විමුක්තියට කියන්නේ. අනික්ව මේ සංසාරේ කරකවන නිසා ලැබෙන සමාධිය පිළිබඳව සංසන්දනාත්මක අවබෝධයක්. මේ සමාධියේ සත්‍යයත් එක්ක සංසන්දනයක් නෙවෙයි මේ කතා කරන්නේ. මේ සමාධියේ සද්ධාවත් එක්ක සංසන්දනයක් නෙවෙයි මේ කතා කරන්නේ. මේ සමාධිය වීර්යයත් එක්ක සංසන්දනයක් නෙවෙයි මේ කතා කරන්නේ. සමාධියම එන්නේ දවසින් දවස දවසින් දවස පරිණාමයකට විපරිණාමයකටපත් වෙනවා. ඒක නිසා මුලදීම මේ කියන එක නම් එච්චර හොඳ නෑ. සමාධිය පවා විනස් වෙන සුළුයි, සමාධියත් දුක ගෙන දෙන සුළුයි. යමක් වෙනස් වෙනවා නම් ඒක දුක ගෙන දෙන දෙයක්. ඒ වෙනස් වෙන දුක් දෙන දේ මගේ නෙවෙයි කියන්නේ බුදුහාමුදුරුවෝ අපට මේ අනිච්ච දුක්ඛ අනාත්ම කියලා දෙන්නේ. ඒක නිසා අද බුද්ධ ආගමේ මේ සමාධියට කොච්චර තැනක් දීලාද කියනවනම් ඒක අනිත්‍ය ධර්මයක් කියලාත් අපි පිළිගන්න ලෑස්තියි. එතකොට කමාර වේ සමාධිය කියලා කියන්නේ දුක් දෙන ධර්මයක් කියලා හිතන. මේ දුක් කියලා කියන්නේ ආහාරි විවරේ හැටියට. ඒක නිසා අපි දන්නවා ලෝකේ තියෙනවා කියලා ධර්මයක් සියලු දිනාම සැපට කැමති කියලා. මම කියනවා සියලු දිනාම සමාධියට කැමති කියලා. අද තියෙන භාවනා ඔන්නතන තම පටලවාගෙන තියෙන තැන. හැම කෙනාම මේ ලබා ගන්න බැරි සැප එහෙම නැත්නම් අපේ අම්මට අපච්චිට ලබා ගන්න බැරි සැප මට ලබා ගන්න පුළුවන් වෙන්නේ ඒ අත්තන්ට වැඩිය ලොකු සමාධියකින් ගන්න පුළුවන් කියලා. ඒක සඳහායි අපි මේ ආධ්‍යාත්මික ප්‍රයත්න කරන්නේ. කුඩු ගහන එකත් ඔච්චරමයි කරන්නේ. බොන මිනිහත් ඔච්චරමයි කරන්නේ. ස්ත්‍රී දූර්තයා එහෙම නැත්නම් අකුදුත්ත කියලා කියන්නේ මේ සූදු කිරින මිනිස්යාටත් මේ එක විදියක සමාධියක්. ඒ සමාධිය සඳහා කය විනාශ වුණත්, මුදල් විනාශ වුණත්, නම විනාශ වුණත් ඒත්තු කරනවා. ඒ මොකද ඒ සමාධියකට ඒ හිත ඒකට බැහැගත්තට පස්සේ එන සැපය යට වෙන දෙකින් ගන්න බෑ. නිසා සැප කියලා කියන්නේ යමක নিমগ্ন වීමක් තමයි. අපි ඒක මේ ඇබ්බැහිය කියලා කියනවා. එහෙම නැත්නම් නරක ඇබ්බැහි නරක පුරුදු කියලා කියනවා. මේක ඉතාම භයානකම ඇබ්බැහිය තමයි මේ සමාධියට තියෙන ඇබ්බැහි. ඒක ඇල්ලුවට පස්සේ ඒ කෙනා ඒ ලැබෙන සමාධියේ මේ හොඳ දේ තෝරනකොට අංක දෙකක්, අංග දෙකක් බුදුසසුනේ පෙන්නනවා. ඒක සාරිපුත්‍ර සාන්තේ මෙතෙන්දී අපට උද්දෘත කරලා පෙන්නනවා. අයං සමාධි පච්චුප්පන්නං චේව සුකෝ පච්චුප්පන්නං සුකෝ චේව ආයතින්ච සුඛ විපාකෝ. දැනටත් සුඛය, ඉදිරියටත් සුඛය කියන දේ. දැන් මේ ඇබ්බැහි කියලා જાතින අකුදුත්තෝ සුරාදුත්තෝ තවත් ඇතිනද යෝනරෝ ලද්දල්ලද්ද විනාශේති තම්පරා භවතු මුඛං කියලා
මේ සූදු කෙලෙන තියෙන ආසාව ඉති දුතෝ. ස්ත්‍රීන් දින ආසාමේ පුරුෂ වැත්ත මේ ප්‍රශ්න ඉදිරිපත් කළා තියෙන්නේ. එතින් ගියාම සුරාවට තියෙන ආසාව ওই පහේම තියෙන්නේ ඒකේ වර්තමාන සැපයක් නැහැ කියලා කියන්නේ නැන්නේපා. බීබු නැති කට්ටිය එහෙම කිව්වට බීබු කට්ටිය එහෙම කියන්නේ නැහැ. බීබු කට්ටිය කියලා කියනවා සුරාවත්තේ සැපයක් බොන පණ්ඩි දනන් මිස නොබන අමනෝන් කෙසේ දනීද කියලා. එනිසා අපි මේ බොන්න නැතුව අපි කිව්වට ඒක සෞත්වයි කියලා බුදුරජාණන් කෙනෙක් ආශෝදෙත් තිනවා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ අනාගතයේ දුක දෙනවා. වර්තමානයේ තියෙන සැප අපි යම කිසි කෙනෙකුට කරදරයක් කරොත් එමන්ස බොනෝ. ඒ බොන්නේ අර ප්‍රශ්නේ විසඳගන්න උව භාවනාවක් දන්නේ. සල්ල කල්යාණ මිත්‍රෙක් නැහැ වෙන දෙයක් නැහැ. බොනෝ. එහෙම නැත්නම් මොකක් හරි ඒ නොගැලපෙන ක්‍රියාවක් කරනමුත් ඒ කෙරුවට පස්සේ ඒ කෙනාට විශාල අර ප්‍රශ්නේ වෙන්වීමක් ලැබෙනවා. හැබැයි ඉස්සරහට ඒ සුඛේ ලබන්න අයිට වැඩි මධ්‍යසාරය අවශ්‍ය කරනවා. අයිට වැඩි කුඩු අවශ්‍ය කරනවා. අයිට වැඩි ගංජා අවශ්‍ය කරනවා. එතකොට එන්ටෙන් මේක හැබැයික් වෙලා මුලේ සෛල ස්ථාවරම විනාශ කරනවා. අන්තිපටි මනසට පාකින්සන් කියයි, ස්නායු දුර්වලතා කියයි, මෙමරි එක නැති වුණා කියයි. තියා දන්නව ඇත්තටම දන්නව ඉස්සරහට මේක වෙනවයි කියලා. ඒ වුණත් අර වර්තමාන ප්‍රශ්නෙට විසඳෙන්න බැරි නිසා එයා පච්චුප්පන්න සුඛයක් විඳිනවා. ඒක නිසා අපි කොච්චර කෙරුවක් අසුරාව කියන එක මේ ලෝකෙන් අයින් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒක අගේ කිරීමක් නෙවෙයි මේ කරන්නේ. ඒක අපි අගේ කරන්න ඕනේ නෑ. නමුත් කියන්න තියෙන්නේ අපි භාවනා කළ යම් ආකාරයකින් අපිට එන දරතේ සහ පරිලහයේ නිවා ගන්න සමාධියක් අපේක්ෂා කරනවා වගේ ලෝකේ හැම කෙනාටම ප්‍රශ්න තියෙනවා. ඒ ප්‍රශ්න වලට ඒගොල්ලෝ කෙටි ක්‍රම හොයනවා. කෙටි ක්‍රම හොයනකොට අනාගත සෞඛ්‍ය, අනාගත කායික දුක, මානසික දුක එන බව නොදැන බොන කෙනෙක් මම දැකලා නැහැ. හොඳටම දන්නවා. නමුත් කරන්න දෙයක් නැහැ. ප්‍රශ්නේ විසඳන ක්‍රමයක් නැහැ. ඒක නිසා ඒ ඇත්තන් කෙරේ ආශ්‍යාකරේ බලන්නේ පහත් කළ සලකලා. මේ බොනවා පැත්තකට ගන්න. නමුත් මම දන්නේ කොච්චර දුරට හරිද කියලා බටහිර මේක හදාරන්න උත්සාහ කරා. මේ මනසට බොනකොට මේ මනසට කො කියලා දෙන්න ඕනේ. එහෙම නැත්නම් ඇල්කොහොලික් ඇනොනිමස් සමන්දීප ව්‍යාපාරයක් කරා වූ මසෙන් අහන්න ඕනේ, කල්කලා බලන්න ඕනේ ඇයි බොන්නේ කියලා. ඒ පැත්තට ඇයි බොන්නේ කියලා අහන්න කරුණාවක් මෛත්‍රියක් අවශ්‍යයි. ඒ නිසා ඒ බටහිර තියෙන ප්‍රශ්න වැඩිකම නිසා මේසු සාමාන්‍ය දැන් මධ්‍යසාර පාවිච්චි ගොලන මදි. ඒගොල්ලෝ ඒ වෙනුවට මත් කුඩු මත් බේස් පාවිච්චි කරනවා. මධ්‍යසාර පාවිච්චි පිරිමි කරන්නේ දැන් කාන්තාව විතරයි ඒක කරන්නේ. ඒගොල්ලෝ දැනට යැපෙන්නේ ඒකෙන් තමයි. ඉස්සෙල්ලා සිගරට් එකට ගියා, දැන් මත් ද්‍රව්‍ය පැන් පාවිච්චි කරනවා. මත් කුඩු පාවිච්චි කරන නැතුව නෙවෙයි. ඔත් පුරුෂයෝ ගොඩක් කලාවට සිගරට් බොන එක මදි ඒගොල්ලන්. මත් පැන් බොන එකත් මදි. ඒගොල්ලෝ ඒ වගේ කුඩු ගන්නා වගේ වැඩවලට ගිහලා තියෙන තරම ආසාන වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒකෙදි බටහිර විශේෂම ගත්තොත් මානසික විද්‍යාව ඒගොල්ලෝ හඳුනා ගන්න උත්සාහ කරනවා. මේක සමාජෙම වෙපිලිලක් මිසක් එක්කිට කිදුලක් නෙවෙයි. මේ සමාජයේ තියෙන වැරදි නිසා එක්කෙනෙක් ගොඩ එන්න බැරි වෙනකොට මේ වගේ අපහසුතාවයකටපත් වෙන්නේ. ඉතින් අන්නේ වගේ හැම කෙනෙක්ම ගත්තොත් අපි මේ බණ භාවනා කරන ඇත්තෝයි, බැවිදි ඇත්තෝයි, උපවිදි ඇත්තෝයි අපිට එන ප්‍රශ්නයක් එනකොට අපි ඒ ප්‍රශ්නෙට නිවනින් උත්තර නොලැබෙන්න ඉස්සෙල්ලා අපි නානා ප්‍රකාර ක්‍රමසහවිදි හොයාගෙන ඉන්නවා මේ ඔළුව බැලන්ස් කරගන්න. එහෙම නැත්නම් මේ ආකාර මේ මනසට එන ආවේග සමතුලිත කරගන්න. අන්නේ සමතුලිත කරනකොට සමාධිය බුදුහාමුදුරෝ දීපු සම්‍යක් ක්‍රමයක් ප්‍රඥාවෙන් ඉස්සෙල්ලා. ඒ සමාධියේ ditta dhamma sukhe කියලා මේ වර්තමානයේ මේ දුක් දෙන සංසාරෙන් යම් ප්‍රමාණයක අස්සසිල්ලක් ලැබලා දෙන්න නිසා සිද්ධාර්ථ තාපසතුමා ඒ හත් දවසේ රත්මගුල් දවසේමත් ඒ සමාධියට සමවැදිලා ධම්මගතවෙන්නේ උදාසී පාවෙන තරමටම සමාධිය පාවිච්චි කරා. ඊට පස්සේ දුෂ්කර ක්‍රියා කරන්න ඉස්සර වෙලා ආලාරකාරා මුද්දකරාම පුත්‍ර වගේ කියන ඒ ශාස්ත්‍රුන් හොයාගෙන ගිය වෙලාවේදී ඒගොල්ල දුන්නේ මේ සමාධිමේ උත්තර තමයි. අත්විනි සමාධිය, අටවිනි සමාධිය වශයෙන් අරූප අකින් සංඥායත, නිව සංඥා සංඥායත දුන්නා. නමුත් මේ ප්‍රශ්නේ මේ දැන් ඔය අපි ඔය සාරිපුත්‍ර සාංශය අපිට කියලා දෙන කාරණාව
තාම අවබෝධ වෙලා නැති වුණාට උදාහරණ වහන්සේට තම ආපෝතන වහන්සේ තියෙන මේක දැනට තියෙන ප්‍රශ්න වලට උත්තර ලැබෙනවා මේ කියන සමාධිය. නමුත් තාම සංසාරය ඇතුලේ. ඒක නිසා මේක අවසාන නිෂ්ඨාව කියලා ගණන් ගන්න බෑ. හැබැයි ලොකු ළඟාවීමක්. අඩු ගන්න මෞද්ද කරාම්පුත් අලර්කාලම්පා වාක්‍යව මට මෙච්චර දක්ෂ ශිෂ්‍යෙක් හම්බුනේ නෑ කියලා. නමුත් සර්වචනාංශේ බුදු වුණාට පස්සේ තමයි ඒ සමාධි වර්ග නම් කරලා මේ දේවල් වලට වැඩිය හොඳයි. අන්නේ මේක පිරිසිදුලා ගිහිල්ලා යම් දවසක ඒකින නිවන් දකින්න පාදක වෙන සමාධියට අපි කියනවා සම්මා සමාධි කියලා. ඒක සිංහලෙන් හඳුන්වනවා පුලුල් සමාධිය කියලා. නැත්නම් යහ සමාධිය කියලා. අන්නේ යහ සමාධියට එන්න ඉස්සලා අපිත් ඒ පාර යන අපටත් මේ සමාධි මට්ටම් රාශියක් හම්බ වෙනවා. ඒක කොච්චර ශීඝ්‍රයෙන් වෙනස් වෙනවද කියලා කියනවනම් මම කිව්වට මේක මේ ප්‍රථම ධානය කියලා එහෙම අල්ලලා තියන විදිහ ප්‍රථම ධාන සමාධියක් කියලා එකක් නැහැ. ඒක වෙනස් වෙන සුළුයි. නිවරණ නැති බව තේරෙන්නේ. නමුත් ඉස්සරහින් දෙති තියෙනවා කියලා තේරෙන්න ඉඩ තියෙනවා. නොවෙන්නත් ඉඩ තියෙනවා. ඒ නිසා මේක වෙනස් වෙන තත්ත්වයක අතරමැදි අවස්ථාවක් මිසක් අපි මේ වෙනස් වෙන සමාධිය නිත්‍ය දාගෙන මට තියෙන ප්‍රථම ධානය මට ධානය මට තුන්වෙනි ධානය කියලා මේ වගේ මාන්නය වඩන මේ වගේ අසප්පුරුෂ කටි වඩන ඒක හොඳයි. අරක වුණට වැඩිය හොඳයි. ඉස්ති දූර්තයට වැඩිය හොඳයි. හැබැයි ඇඳලා ඉඳන ඇඳිල්ල දිහා බලනකොට නම් සෝරි කියලා හිතෙනවා. මේ බුදුජානකයන් පෙන්වන්න හදන මේ අනිත්‍යතාවයේ වහලාගෙන අපි මේ වඩපු සමාධි නැනේ ඒක අනිත්‍යට ලක් වෙන්නේ. ඒක මේ ප්‍රථම ධානයේ කහපාටන නිල් පාටයි කියලා ඉතින් අපි ඇඳලා චිත්‍ර ඇඳලා අනේ මේවත් අපි කොච්චර කැමැතිද මේ අහකන දෙකින් මේ නিত্য සුඛ සුභ ආත්ම ගතියක් ඇති කරගන්න. ඒක මේ දැන් කාලේ තියෙන භාවනා ලෝකයේ ප්‍රධානම පිළිකාව. ලංකාව විතරක් නෙවෙයි කොහේ කිරුවත් ඒකයි. Hindu ආගම ගත්තත් ඒක තියෙනවා. කතෝලික ආගම ගත්තත් තියෙනවා. මුස්ලිම් කට්ටියගේ ශීක් මේ සූෆි ආගම ගත්තත් තියෙනවා. ශීක්ලාටිකේ තියෙනවා. ඒගොල්ලෝ ඒ ළඟපු එක එක සමාධි මට්ටම් වලට ප්‍රභු පාද කියාගෙන උසස් කරලා පුදුම සැලකිල්ලක් සලකනවා. ඉතින් අපිට හිතෙනවා මේ බුදුහාමරණත් එහා ගිහිල්ලා වගේ. ඉමේ සිතනන් සලකනවා. ඒ වගේම අරගොල්ලන්ට අනුන්ගේ හිත කියන්න පුළුවන්, ඉදිප්‍රාති අරපාරන්න පුළුවන්, මේ වතුර එකක් කරන එක පාට ඒක ඇතුලේ කකුලියක් මාල පෙන්වන්න පුළුවන්. අයියෝ මේකත් ලෝකයට අරමානිස් කියලා හිතෙනවා. මේගොල්ලන්ගේ සෙල්ලම් දිහා බලනකොට වටේ ඉන්න කට්ටිය මේකට බීඩිය ගන්න හැටි බලනකොට මේ බුදුන් කියන්නේ කවුද? එහෙම නැත්නම් මේ පළවෙනිම වටහාගත යුතුදී මේ කියන සමාධිය පව අනිත්‍යයි කියන කාරණාව තේරුම් ගන්න බැරි වුණාට පස්සේ මේකෙන් මේ සරූපිතල හලවගෙන මේ වෙදක් කූඩු හදනවා වගේ මේ කටවිත්ති කියලා බලනකොට බෞද්ධයාගේ තියෙන අමනකම පැහැදිලිව පේනවා. ඒ මොකද මේ විපස්සනාට වැඩි හුඟ දෙනෙක් සමාධියට කැමති. ඒක ඉතින් මේ ලෝකය බැහැයකට කැමැත්ත වගේ තියෙන ගතිය. නමුත් මේ සාරිපුත්තු සාංශ අපිට පෙන්ලා දෙනවා මේ සමාධිය අපි කියන මේ භාවනාවක ලැබෙන රූප ධානය අරූප ධාන වගේ දේවල් සම්‍යක්‍රම ඒ සීලක ඉඳලා කරන්නේ. ඒ නිසා ඒවා මේ දුර්ත වැඩ වගේ කියලා අබ්බැහියට යන වැඩේ කියලා ඒ தත්තර දාන මේ ආර්ය ධර්ම නැත්නම් උත්තරී මනුෂ්‍ය ධර්ම වලට ගණන් ගන්න තියෙනවා. නමුත් මෙතනදී කතා කරත් මේකේ ධර්ම පහක් තියෙනවා. සමාධි මට්ටම් පහක් එකකට වැඩි එකක් එකකට වැඩි එකක් ඉහළ මට්ටමට යනවා. ඒක නිසා මේ අදුම මට්ටමේ සමාධිය වුණත් ගිහියක පැත්තෙන් බලනකොට අමුදරුණ රකින්න පවුලක් කරන කෙනෙක් පැත්තෙන් බලනකොට විශාල ළඟාවීමක්. නමුත් සාරිපුත්‍ර සාංශයේ අරියත්වයක් ලබාගෙන සරුවචනාංශ මේ ළඟ තියලා කතා කරගෙන ඉන්නකොට ඒකේ චිත්‍රය ඇඳලා පෙන්නනවා. හරි මේක දැක්කා නම් මේක තියෙන්නේ මේ ආදීන වානිසංශ සලකන මිකෙලින වාසි සහ පාඩු සලකලා මෙන්න මේ වගේ දෙයක් වැටහෙනවනම් මතක තියානින්න මේට වැඩිය හොඳ එකක් තියෙනවා. ඒකට යන්න බෑ. ඔය දැන් අල්ලගෙන ඉන්න එක තියාගන්න. එක කේක් එක කපන් එක කේක් එක බිම තියපන්. මේ දෙකම කරන්න බෑ. ඉතින් එතකොට තේරෙනවා අපිට යම් මට්ටමක සමාධියක් අපි ළඟ තියෙනවනම් ඒ සමාධිය ඇත්තටම භාවනාවක ප්‍රතිඵලයක්. නමුත් ආර්ය විනයෙහි නිෂ්ඨාව නෙවෙයි.
ආරේ විනී ඒක තව තැනකට යන්න සුදුසුකමක් විතරයි. අන්න ඒ මට්ටම ඒ දෘෂ්ටි කෝණයෙන් බලනවා නම් අපේ සමාධිය ඒක එන්නේ ටික සතෙක් හැවාරින වගේ ජීුණු වෙනවා. අපි ගත්තොත් ඉර්ධිපාදවල චිත්ත ඉර්ධිපාද කියලා එකක් තියෙනවා. අපිට අවශ්‍ය දෙයක් ලබා ගැනීම සඳහා අපිට මන දොල සපුරා ගැනීම සඳහා තියෙන ක්‍රම හතරක් තමයි ඉර්ධිපාද හතර තියෙන්නේ. ඒකේ විදි ඉර්ධිපාද, චිත්ත ඉර්ධිපාද, මීමාංසා ඉර්ධිපාද වතින් ඉර්ධිපාද වෙන චිත්ත ඉර්ධිපාද කියලා කියන්නේ අපි ඉස්සල්ලාම තමන් අදිෂ්ඨාන ශක්තිය චිත්ත ශක්තිය ඇති කරගෙන වේදනාවක් තිබුණත් මම අද කාගෙන ඉන්නවා බීඔ කෑ ගැහුවත් මම බන කියනවා ඔන්නෝම කියාගෙන අල්ලගෙන ටික ටික යන්න මේ චිත්ත ශක්තිය අවශ්‍යයි. ඒක ඉසල අපි ගන්න මේ මල් පූජා කරපේකේ සත්‍යයෙන් දන් දීපේකේ සත්‍ය කියලා දැන් නැහැ. දැන් අර තමයි භාවනා කරලා ගත්තේ මේ චිත්ත ඉර්ධිපාදය දියුණු කරන්න යනකොට ඒක බොහොම ලාමකයි. වෙලාවක් හරියන වෙලාවක් හරියන්නේ නැහැ. ඒ වගේම ඊටත් ඉස්සෙල්ලා කරගත්තොත් එimhe සතර සම්‍යක් ප්‍රධාන වීර්ය නෝපන් අකුසල් නොයිපද වීම සඳහා චන්දං ජනේති වායමති චිත්තම් පග්ගණ්ණාති කියලා එකක් තියෙනවා. එයා කැමැත්තක් ඇති කරගන්නවා. මම ළඟ නෝපන් අකුසල් නොයිපද වීම පිට කුසල සද්ධාවක් ඇති කරගන්නවා. පොඩි වෑයමක් ගන්න ඕන. වීර්ය යොදවන්න ඕන. චිත්තම් පග්ගණ්ණාති චිත්ත දැඩි කරගන්න. මෙන්න මේ චිත්ත දැඩි කිරීම තමයි මේ චිත්ත ඉර්ධිපාදේ කියලා කියන්නේ. මේකට අදිෂ්ඨාන ශක්තිය කියලාත් කියනවා. ඉතින් මේ අදිෂ්ඨාන ශක්තිය අඩු සමාධි මට්ටමක තියෙනකොට ඒක ඈත තියෙන එල්ලකට යන්න බෑ. ළඟ පොඩි දෙයක් විතරයි කරන්න පුළුවන්. නැවත ඒක හොඳට පිටු කරගෙන ඝන කරගත්තොත් ඈත තියෙන එල්ලකට ගහන්න පුළුවන්. ඉතින් ඒක කියනවා අග්ගලා පිටි ටිකක් හරි අලු ආදන්න ගන්න පිටි ටිකක් ගත්තොත් ඒ පිටි අහුරක් අරගෙන කාට හරි මූණට දමලා ගැහුවට ඒක යන්නේ නෑ. ඒක මඟ හැලෙනවා. නැවත මේක එනි ටිකක් දාලා ගුලි කරලා පිඩු කරලා ගැහුවොත් කාගෑරි මූණට දමලා ගහන්න පුළුවන්. ඒ මොකද අර විසිරී තියෙනකොට වික්ෂිප්ත දේ විදින්න බෑ. පිඩු කෙරුවට පස්සේ ඒ අරකම තමයි අර කුඩු ටිකම තමයි අනිත් වගේ තමයි මේ චන්දං ජනේති වායමදී චිත්තම් පග්ගණ්ණාති කියලා මුල් හරියේ අපි හිත දැඩි කරාට අපේ හිත හොඳ අදිෂ්ඨාන ශක්තිය චිත්ත ශක්තාමදි අපි තාම වැල්ලේ සිල්ලක් කරන පොඩි උන් වගේ ඒ හතර කරලා තමයි ඉර්ධිපාදවලට ගියාට පස්සේ ඔන්න චිත්ත නැත්තම් සමාධි ඉන්ද්‍රිය බවට යනකොට අපිට යම් ප්‍රමාණයකට ආයුධයක් විදියට ආයතනයක් විදියට සමාධිය පාවිච්චි කරන්න පුළුවන්. ඒක ඊට පස්සේ සමාධි බලයේ බවටපත් වෙන්න ඕනේ. සමාධි බොජ්ජංගේ බවටපත් වෙන්න ඕනේ. ඊට පස්සේ තමයි සමාධි බවටපත් වෙන්නේ. මේ වගේ සමාධි මට්ටම් රාශියක් සත්‍ය බෝධිපාක්ෂික ධර්ම වල තියෙනවා. මේක මේ පළවෙනි දේවල් මුරුදුයි හැඩයක් නැහැ විනාශ වෙන සුළු වුණාට අමාරුම දේ තමයි ඒක ආධ්‍යාත්මික ගමනක අන්තිමට එන දේවල් ගොනු වුණාට පස්සේ ඒක බොහොම සීඝ්‍රයෙන් හයි වෙලා ඒක තමයි 16ක් වගේ වැඩ කරන්න පටන් ගන්නවා. ඒ නිසා මේ නූපන්න කුසල් නොහිපදීම සඳහා උපන්න කුසල් නැති කිරීම සඳහා ආදී වශයෙන් තියෙන මේ සත සම්‍යක් ප්‍රධාන වේදී චිත්තම් පග්ගණ්ණාති පදහති කියන කෙනෙකුට හිතුණා නම් මගේ චිත්ත සන්තානේ පහළ වෙන්න පුළුවන් කෙලෙස් පහළ නොකර ගැනීම සඳහා මම හිත දැඩි කර ගන්න ඕනේ කියලා එයා තමයි අප්‍රත්‍යහතම ධෛර්යයක් කරන්නේ. එයා තමයි අමාරුම සණ්ඩුවක් කරන්නේ. ඒක හරියට මේ මොන්ටිසෝරි පන්ති වගේ. උගන්නන ඕන කෙනෙක් දන්නවා පන්ති වලින් අමාරුම පන්ති තමයි මොන්ටිසෝරි පන්ති. මේ අම්මත් එක්ක උරතල්ලලා හිටපු ළමයි පන්තිර ගිහිල්ලා තියලා පොලිමක වාඩි කරලා විනාඩි 35 35ට කහලට හම් වෙනස් කරගෙන මේ විෂයක් කියලා දෙන එක PhD උගන්නන්නේ ඒක එච්චර අමාරු නෑ. මොකද එතකොට යා දන්නවනේ. අධ්‍යාපන ක්‍රමයේ දන්නවා, අකුරු දන්නවා, පන්ති කිඳකින් එහෙට දන්නවා, කාල පරිච්ඡේද දන්නවා. ඒක නිසා මේ ගොඩ දෙනෙක් හිතනවා මේ අර ඉහළම මට්ටමේ නිවන් දකින සමාධිය තමයි බොහොම ඝන, බොහොම අමාරු කියලා. භාවනා ජීවිතයේ ওই සාරිපුත්‍ර සාන්තිකේ දෙන සුවිශේෂී ලක්ෂණය තමයි කවුරු බුදුජාන් වහන්සේ ළඟට ආවත් එයාට ඒ සමාධියේ මූලික ලක්ෂණ අර නලියන චංචල කම්පන තියෙන සමාධිය රස වෑහෙන්න කියලා දෙනවා. කියලා දිනවා ඕක තමයි අමාරුම දේ. ඔකේ මේ එනවා මේ යනවා. මේ වෙලාව හරියන මේ වෙලාවදී ඒ වුණත් දැන් මතක තියාගන්න දැන් ඔන්නේ ඉන්න පටන් ගත්තා කියලා ඒ සමාධිය අර මූල අවස්ථා හරියට රස කළා කියලා දෙනවා යාට. හරියට ඉස්කෝලේ
නමෙක් ගියාම පස්සේ මොන්ටිසෝරි පන්තියේ අපි ඉතිහාසය භූගෝලය උගන්වන්න යන්නේ නැහැ නේ. ළමයට සින්දුවක් කියලා දෙනවා, නටන්න කියනවා, තරබ කරන්න කියලා දෙනවා. කොහොම හරි අර සාමූහික ක්‍රියාවකට යොමු කරන මිසක් ආ විෂයාන්තර්ගතයේ ඉච්චර උගන්වන්න යන්නේ නැහැ. ඒ අතරමැද තමයි අකුරු ගන්නලා උගන්වන, ව්‍යාකරණ උගන්වන තමයි පස්සේ අපි විෂයකට බහින්නේ. අන්න මේ කාරණාව ඉතාමත්ම වැදගත් කාට හරි භාවනා කියලා දෙන කෙනා. අපි ලොකු සංහසින් ඉන්න කාලේ කියනවා දේශකයන් වහන්සේ නමක් මේ ධර්ම දේශනා කරන බෞද්ධ භික්ෂුවගේ මහ විශාරදකමක් මොකුත් නැහැ. පන්තිල් දෙන්න දන්නවනම් උන්දේ ලොකුම ලොකු විශාරද බණ කියන කෙනෙක්. හැබැයි පන්තිල් තියෙන කෙනෙක් වෙන්න ඕනේ. එච්චරයි. ඒ ටික කෙරුවා නම් ලෝකෙ ඔක්කොම පන්තිල් ගත්තා නම් මුළු ලෝකෙම නිවන් දැක්කා වගේ. ජනමාධ්‍ය පැත්තෙන් බහුජන මතයේ වශයෙන් ජන විඥානයේ වශයෙන් ඔක්කොම පන්තිල් රකින්නවා නම් ආය නිවනක් ඕනේ නැහැ. එනිසා අපිට පුළුවන් නම් මේ පළවෙනි වැඩේ කරන්න. নমস্কারය කියලා සිල් ටික දෙන්න ওই ටික අවශ්‍ය කරන්න. අපිට දැන් මේ අද අපිට වෙලා තියෙන්නේ අපි ඉස්සල්ලාම දාසේ වගේ චිත්ත සමාධියක් ඇති කරගත්ත එක පුංචි කරලා මේ මහා ලොකු දේවල් අල්ලන්න දැන් පස්ස උඩ දාගෙන නටනවා. ඉතින් පස්ස විම අරගෙන අඬනවා. අපි ඉස්සල්ලාම දාසේ බුද්ධ ධර්මයට ආපු හැටි. අපි ඉස්සල්ලාම දාසේ මේ වගේ වැඩකට පිළිමිච්ච හැටි කොච්චර අසම්බද්ද කියලා හිතන්න. කොච්චර සුන්දරද කියලා හිතන්න. කොච්චර මෙහෙවීමකින් තොරව වෙච්ච එකක්ද කියලා අන්නේ ඇතිවිච්ච සමාධිය පුංචි කළ සලකන්න එපා. සමාධි මට්ටම් පහක් තියෙනවා. එnde end තියෙනවා බොහොම හොඳයි. නමුත් මේ පළවෙනිම එක සීපත් කරන එක නා තමන් ඉස්සලාම මේ සමාධිය කියන එකට දොරට වඩපු දවසේ යන්තම් ආපු දවසේ අපි කොච්චර සතුටු වුණාද? ආන්නේක නැතිවිච්ච නැති වෙනවයි කියලා කියන්නේ තවත් ආකාරයක තෘෂ්ණාව. තවත් ආකාරයකම ඉහළ ඉහළ සමාධිය තියෙනවනේ, හැමදාම තියෙනවනේ, හැම වෙලාවෙම තියෙනවනේ, ඕනම තැනක ගන්න පුළුවන් වෙන්න ඕනේ කියලා අපි අවතක්සේරුවට ලක් කරනවා. ඒක නිසා අපි යම් හේකින් ඒ මූලික සමාධියක් ලැබුක් වෙලා ඉන්න වෙලාවක නැති වුණොත් අපි මැරෙන්න අඬනවා. මේ ලැබිච්ච දේ මේ අම්මා අප නැති වුණාට වැඩිය පශ්චාත්තාප වෙනවා. ඒ මොකද මේ සමාධිය කියන අනිත්‍යයි කියලා හිතන්නේ අපි. අපි හිතන්නේ මේ සමාධිය ලැබිච්ච සමාධිය නොලැබියාම දුකට හේතු වෙනවා කියලා. අපිට තියෙන සමාධිය හැමදාම ලැබෙන්න ඕන කියලා. එසේ නමුත් ඒ මුලින් මුලින් යන එන සමාධිය එහෙම නැත්නම් මේ වැලි පිළි අකුරු ලියලා ඉගෙන ගන්නවා වගේ අපි බහතෝරන වෙලාව ඉතාමත්ම වැදගත්. ඒක නිසා යෝගාවචරයේ අනුපුබ්බ වැඩපිළිවෙල අනුපුබ්බ ශික්ෂා අනුපුබ්බ කිරියා අනුපුබ්බ පටිපදා කියලා ආධුනික මනසක් ඇති කරගෙන හදන යෝගාවචරය මේ සමාධිය වගේ දේවල් ඉහළට දිනුනේ නැහැ කියලා කවදාවත් පශ්චාත්තාප වෙන්නේ නැහැ. හිතනවා මම පටන් ගත්තට වැඩිය දැන් පොඩ්ඩක් හරි ජීනවනේ. වැටෙන බව හැබෑව. වැටුණාට පස්සේ මම අඩු ගානේ මේ තිබුණු මට්ටමට ගණ්ඩ බලක් ගන්න කෙනෙක් නැහැ නේ. මේක ඉස්තරහණයක් වෙලා නැහැ නේ. මම මේක නැවත නැවත හදන්න ඕනේ කියලා. ඒ අර මූලික මට්ටමේ, ලාමක මට්ටමේ, බොළඳ මට්ටමේ සමාධිය හදාගත්තා නම් ඉති සමාධිය හැදෙනවා කියන එක ධර්ම නියාමයක්. ඒකට කියනවා ඕපනයික ගතිය කියලා. ඉතින් කොත්තන මොන විදියට වැටුණත් දුර නික්ෂේපේ නොකර හිත පීඩා කරගන්න නැතුව ආය සැරයක් අර ඉස්සල්ලාම දවසේ තමයි යන්තමන සමාධිය ඇති කරගත්ත දවසේ නානා ප්‍රකාර ක්‍රම සහ විදියෝදල මේක ඇති කරගත්ත විදිය කරන්න දන්නවනම් ඒ යෝගාවචරයගේ ඒ ප්‍රයත්නේ තමයි මුළු ජීවිතයේම වෙනසක් ඇති කරන දුර යන ගමනකට පාදක වෙන්නේ. ඉතින් මේ සමාධිය එනකොට ඒක පච්චුප්පන්න සුකංචේව අනාගත සුඛ විපාකෝ පච්චත්තංචේව. එයා දැනගන්නවා මම මේ ලැබපු යාන්තම් ලැබපු සමාධිය මේ වර්තමාන මොහොතේ නූපන්න කුසල් නොයිපද වීමේ කෘත්‍ය මට කරලා දෙනවා. ඒ වගේම මම දන්නවා ඉස්සරහට ඔබ නැති වෙනවා. නැතුණාට පස්සේ නැවත මේක උපේන ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමේ කවදාවත් භවනා නොකරපු කෙනාට වැඩිය මම එක පියවරක් ඉදිරියෙන් ඉන්නේ. ඒ නිසා මේකේ අනාගත සුඛයකුත් දැනට නැති වුණාට ගන්න පුළුවන් කියලා මේ සමාධියේ තියෙන මූලිකම ලක්ෂණය තමයි ධිට්ඨ ධම්ම සුඛ විහරණය. වර්තමාන මොහොතේ අපිට යම් විදියක සුඛයක්. ඒ සුඛෙට ඉස්සෙල්ලා ප්‍රීතියක්. ප්‍රීතියට ඉස්සෙල්ලා සත් සම්පජඤ්ඤය. සත් සම්පජඤ්ඤය ඉස්සෙල්ලා ප්‍රමෝදය. ආනේ ප්‍රමෝද පීති සුඛ පසද්දි නේ ප්‍රමෝද ප්‍රීති සති සම්පජඤ්ඤ පස්සද්දි
සුඛ ආදිවාසීන් ගිල තමයි සමාධිය හටගන්නේ. දැන් යෝගාවචර මේ සමාධිය යන්න ඉස්සෙල්ලා මේ ඉඳගෙන ඉන්නකොට ප්‍රසන්නද කියලා බලන එක. තමන් තරුණ ප්‍රීතියක් තියනවද කියන එකට මම මේ වාඩි වෙලා පටල වාඩි වෙලා ඉනකොට මම වාඩි වෙලා ඉන්න බව දන්නවා. මම රට රාජ්‍යයක් උපයන්නේ නැහැ. මම ඇලියත් උපයන්නේත් නැහැ. නමුත් මේ ඉඳගෙන ඉන්න එක මට ප්‍රමෝදයක්ද කියලා දන්නවනම් ඔතන තමයි නිවන් රහස තියෙන්නේ. ඉඳගෙන ඉන්න එක ප්‍රകൃතියෙන් ප්‍රමෝදයක් නෙවෙයි. ඒක කියන්නේ අපි ඉඳලා තියෙන්නේ දඟල දඟල නට නට එක එක ව්‍යාපාර කර කර. නමුත් අපි මේ ප්‍රතිපදාවට ආවට පස්සේ අපිට තේරෙනවා මේ පච්චුප්පන සුඛය කියන එක මේ මොහොතේ තියෙන සුඛය මේකට කියනවා ක්ෂණ සම්පත්තිය කියලා. මේ ක්ෂණ සම්පත්තිය වශයෙන් මේ පතල වාඩි වෙලා මම මේ සුවසේ වාඩි වෙලා ඉන්නවා. ඒ බුදුහාමුදුරණ පිටි දෙන්නේ මේක කරන්න. මම ගෙදර හිටියනම් මේ වෙලාව මේ වාඩිලා ඉන්නවා. කඹරනවා යාඩ දුපංචාංචු මෙහාට ඵලයන් චාංචු අර්ගගෙනින් චාංචු මෙග්ගෙනින් චාංචුන් තමයි. එක්ක අපි අනුන් අවුස්සනවා එහෙනම් අපි අනුන් අපි අවුස්සනවා. දැන් මෙතන ඉන්නකොට මේ තියෙන සුඛයක් කරගන්න ඒ කතාව දන්නේ නැත්නම් කාට හරි ඒක මේ දැනටමත් මේ සමාධි යමට්ටමක් අපි ළඟ තියෙනවා. දැනනවත් අපිට යම් ප්‍රමාණයක පස්සද්ධියක් පස්සද්ධි නෙවෙයි ප්‍රමෝදයක් තරුණ ප්‍රීතියක් තියෙනවා කියන එක දන්නේ නැත්නම් උන්ද කොච්චර භවනා කරත් කිසිම තැනකට යන්නේ නැහැ. ඒ තීනදී අගය කරන්න දන්නේ නැති නිසා. ඒ නිසා මේ ප්‍රමෝදයේ තියෙන කෙනාට අපි හිතන්න කාට හරි දැනගත්ත මේ භවනා මධ්‍යස්ථාන යන එකත් පිනක්. ඉඳගෙන ඉන්න ලැබුණත් පිනක්. වහල වහල උපාසකත්වෙත් එක්ක ඉන්න හම්බුණත් පිනක්. සුදුරෙද්ද කනින්න හම්බුණත් පිනක්. කියලා මේක පින කියන්නේ පින ආයන ගතිය තමයි. මෙන්න මේක වැටෙන්නේ නැති කෙනා මේ භාවනා මධ්‍යස්ථානට ගියාට හම්බුන්නේ නැහැනේ ප්‍රථම ධ්‍යානෙ. අනේ මට උද්‍යප්පේ ඥානෙ හම්බුන්නේ නැහැනේ. අනේ මට භංග ඥානෙ ලැබුන්නේ නැහැනේ කියලා යනකොට පස්සේ පැත්තේ අද්දක පිහන එනවා. එනකොට නම් අනම් මරන් ගිදිච්ච යනකොට ඒකත් නැහැ. නිකම්ම නිකන් යන්න වෙන්නේ කියලා. අවිත කලිමු දවසක මතක් කරයි ඒ කටුකුරුන්ස ස්වාමීන් වහන්සේ කියනවා ඥානරම ස්වාමීන් වහන්සේ ඉන්න වෙලාවේදී නෝරින් අප මහත්තුරුවගයක් විශේෂ ප්‍රශ්න වර්ගයක් අරගෙන අමාරුවෙන් දිනයක් කරන ස්වාමීන් වහන්සේ හම්බෙලා තියෙනවා. හම්බෙලා ඉතින් ලොකු ස්වාමීන් වහන්සේ හම්බෙලා දැන් මේගොල්ලෝ ආපහු යනවා. යනකොට ඥාන කටුකුරුන්ස ස්වාමීන් වහන්සේ පාරට බහිනවා කුටියක ඉඳලා. එනකොට අරගොල්ල කී කියනවලු ඥානරම හැමතුරු හම්බුණා තොච්චර තමයි. ඕකට උත්තර හම්බෙන්නේ මං හිතුවේ මෙතනින් තමයි උත්තර හම්බෙන්නේ කියලා වැඩක් උනේ නැහැ කියලා දැන් මේ ස්වාමීන් වහන්සේ ගැන විවේචනය කරමින් යනවා. ඥානරම ස්වාමීන්ගේ ඥානන්ද ස්වාමීන් කියලා අවසරයි කවුද ස්වාමීන් දාපු කට්ටිය කියලා වාසවලසවර කට්ටිය ආයෙගොල්ලෝ කලින් දිනයක් කරගෙන මේ ඇවිල්ලා දැන් තමයි ගියේ කියලා. ඊට පස්සේ කියන්න වටින්නේ නැහැ. නමුත් කියලා තියෙනවා ස්වාමීන් මේගොල්ලෝ මෙන්න මෙහෙමයි අතුරු කතාවක් මට අහන්න හම්බුණා. ඒගොල්ලෝ ස්වාමීන් වහන්සේ ළඟට ආවෙකින් කෘත්‍ය ඉෂ්ටුනේ නැහැ කියලා තමයි කිය කිය යන්නේ කියලා. ඊට පස්සේ ලොකු ස්වාමීන් වහන්සේ කියනවානේ මගේ දුර්ලකන් නිසා මොකද කරන්නේ බුදුහාමුදුරු ඊට යනවා ඔය ඇත්තන්ටත් සතුට වෙන්න උත්තරයක් දෙනවානේ. මට පාරමිතා නැතිකම තමයි තියෙන්නේ කියලා. ඒක නිසා අපි එනකොට එන්නේ මහා කන්දවල ගෙනියන්න හිතාගෙන. මේ හම්බ වෙච්ච එක මඳයි. දැක්ක මඳයි. කතා කරන්න ලැබුණ මඳයි. මේ ඉඳගෙන ඉන්න හම්බුණා මඳයි. මේක මේ පුංචිට හම්බ වෙන මේ සමාධියේ තියෙන මේ දිට දම සුඛ කියන තම පච්චුප්පන්න සුඛේ දන්නේ නැති කෙනාට හත් වෙච්ච කබලකට වතුර වැටෙනා වගේ ඩාය වැටෙනකොටම චස් ගන්නවා මිසක් කිසි සුගතියක් වෙන්නේ නැහැ. හිතාගන්න අපි වැඩමුළු කීයක් කරන්න වෙයිද මේ ඉඳගෙන ඉඳීමත් නිවනක් කියන එක තේරුම් ගන්නට යන්න. ඉඳගෙන ඉන්නකොට ඉඳගෙන ඉන්න බව දන්න ඕන. පච්ඡන්ත පච්ඡත්තං චේව ඥානං උප්පාදේ ප්‍රත්‍යක්ෂ වශයෙන් තේරුම් ගන්න ඕනේ මට මේ ඉඳගන්න හම්බුනේ අද බුදුහාමුදුරු වින්දා මම අද ඉඳගෙන ඉන්නේ ධර්මයේ තෙදකට මම මේ ඉඳගෙන ඉන්නේ බුදු අපේ සංඝයා වහන්සේලා අපිට මේක කියපු නිසා මට සීලේ තියෙන නිසා ඕක තමයි ත්‍රිවිධ රත්නයේ තහ සීලේ තියෙන ආනිසංසය ඒක අගය කරන්න තමයි පච්චුප්පන්න සුඛේ දීලත් ඒක දරතයක් ඒක වෙහෙසක් ඒක කොන්දේ අමාරුවක් ඒක කකුල් දෙකේ අමාරුවක් ඒක පස්සරත් වෙනවා මේක හිරි වැටෙනවායි කියලා අපි කීයක් જાති මේකට කියනවා කවදද අපිට පුළුවන් වෙන්නේ කියන්න වාර්තා කරලා ආනාවාට නම් හිත ගියේ නෑ ඒක වෙනම දෙයක් නමුත් අඩු ගානේ මම දැන් හිතගෙන නෙවෙයි කියලා මම දන්නවා මම ඉඳගෙන ඉන්න බව දන්නවා කොහොමද දන්නේ මේ පස්සරත් වෙනවට තියෙන්නේ ඒකට අහන්න බුල මේ පස්සරත් වෙන එක සත්‍ය ප්‍රතිඵලයක්ද
පසරත් වීම සත්‍යිත කරදරයක්ද කියලා. ඉතින් ඔය ඉතින් කල්පනා කරනවා ගිහිල්ලා ඇවිල්ලා කියන්නම් ස්වාමීන් වහන්සේ ඒක ෂුවර් නෑ. ඉතින් කොච්චර හේතු ගන්න දෙනව පසරත් වෙච්ච බව චිත්‍රපටියක් බලනකොට තේරිලා තියෙනවා. දාන් අදිනකොට, කැරම් ගහනකොට, චෙස් අදිනකොට මාස්ස කබලක් උඩ තිබ්බත් ගානන්නේ නෑ. ඒ මොකද අපි අවධානය ගිහිල්ලා කෙලෙසකට ගිහිල්ලා තියෙන්නේ. ඒක දැනෙන්නේ නෑ. එහෙම කෙලෙසකට යන්නේ නැතුව මධ්‍යස්ථව තියාගෙනකොට මේ දැනෙන වෙහෙස ඉඳගෙන ඉන්න තියෙන දරතය මේක ප්‍රමෝදයක් කරගන්නවා කියන එක නිකන් ඒ පොට්ටපාද වගේ සූත්‍ර වල සරුවත්නසේ නැවත නැවතත් කියනවා කී කී අතහැරලා කැලේ අමතක කරලා මේ ඉඳගෙන ඉන්නකොට ඉඳගෙන ඉන්න එක දරතයක්. ඒක මේ දර පරිලාහ කියලා වචන පාවිච්චි කරනවා. මේක තැනක මේ කුරුසෙත් තියලා නැගහ වගේ ඉතින් ඉඳ බෑ පෑ. අලි වාතේ. මේක දරතයක්. නම සරුවචනසේ කියන මේ දරතයක් කියන්නේ එපා බබා. මේකට ප්‍රමෝදේ කියන්නේ. මේකට සතිය කියන්නේ. මේකට සම්පජඤ්ඤය කියන්නේ. මේකට ප්‍රීතිය කියන්නේ. මේකට අසද්ධිය කියන්නේ. මේකට සුඛය කියන්නේ. මොකද gedara hitiyana මේ වැඩි විශාල දුකක්. ඒ දුක නැති කරන්න අපිට පුංචි දුකක් බුදුහාමරෝ පෙන්ලා දීලා තියෙනවා. ඒ නිසා මේ පුංචි දුක අර විශාල පරිලාහයට වැඩිය හොඳ නිසා මේක සුඛයක් විදියට බලන්නේ කියලා කියනද කොච්චරක් අපේ බුදුහාමරෝ අපේක්ෂා කරනවද කියලා හිතන්න. දැන් මේක අමාරුයි තමයි. ඒක බුදුහාමරෝ පළවෙනි වාක්‍යය හමාර කරන්නේ ඇත්තමානේ නිදගෙන ඉන්න එක පරිලාහය. එහෙම නැත්නම් දාහයක්. නැත්නම් දුක. නමුත් මේ දුක් නොඉපදවීම සඳහා ගන්න ප්‍රයත්නෙන් ලැබිච්ච දුක gedara hitiyana ton ganen kelenew karanna bæne ape athin satik merenne ida thiyena horagamak wenne ida thiyena kaamichchaachara wenne ida thiyena boruwa kelama issachana ona deyak wenna puluwa den adu gane danna me kaye thiyena duka danni ara duka nathi bawata ne nisa me duka pilibandawa pacchuppanna sukhe kiyanne mekai kiyeneka thirun ganna wedamulu kiyak karanna weda kiyala ithana ඇත්තටම කියනවා ඒක මේ සුද්දෙක්ගේ ණයට ගත් එකක් යම් කිසි කෙනෙක් අනාගාමි වෙන්න ඕනලු මේ වාඩි වුණාට පස්සේ මේක තමයි බුදුහාමරෝ මේ පෙන්නන්න හදපු සැපේ මේක තමයි මේ නිවන කියන්නේ කියලා ඒක තේරෙන්න මට්ටම් චොච්චරක් ඉහළට ගියාට පස්සේ තමයි තේරෙන්නේ අපි මේ ඉල්ලන රස්වීජන එකක්වත් 18 රියම් බුදු පිළිමයක්වත් ඉන්ද්‍රජාලවත් නෙවෙයි ඉඳගෙන ඉන්නකොට ඉඳගෙන ඉන්න බව දන්නවා ඒක තව කෙනෙකුට හේතු ගන්නලා දෙන්න ඉතල තමන් හේතු ගන්න එපා. ඉතින් කාට හරි බණක් කියන කෙනා ඒ බණ කියනකොටම වර්තමානයේ තමන් සුඛයේ ඉඳගෙනද කියන්නේ කියලා බලන්න. එහෙම කියන්න නම් තරහ වෙන්න බෑනේ. බණක් කියනකොට කාට බණින්ද ඕනකමක් ඇත්තෙත් නෑ. තමන් දන්න දෙවි අනික කටිටික බෙදා ගැනීම කියන්නේ බෙදා ගන්න අමාරුයි. මොකද අපි විශාල සැපක් බලාපොරොත්තු වෙනවා. මේ පච්චුප්පන්න සුඛය කියලා කියන්නේ මේ ඉඳගෙන ඉන්නකොට ඉඳගෙන ඉන්න බව දන්නවා. ඇවිදිනකොට ඇවිදින බව දන්නවා. ඒක ලොකු ස්වාමීන් වහන්සේ මතක් කරේ ආස්වාසය කරනකොට මේක ප්‍රසවාසය නෙවෙයි කියලා දන්නවා. ඔච්චර තමයි නිවන් කියන්නේ. ප්‍රසවාසය කරනකොට ආස්වාසය නෙවෙයි කියලා දන්නවා. ඉතින් මම හුඟක් වෙලාට කියන්නේ මේ ඉඳගෙන ඉන්නකොට ඇවිදිනව නෙවෙයි කියලා දන්නවනේ. ඕක තමයි පරියංග භාවනා කියන්නේ. ඒකට ඇවිදිනකොට දන්නවනේ ඉඳගෙන නෙවෙයි කියලා ඕක තමයි සක්මන් භාවනා කියන්නේ. ඔයිට වැඩි වුණාද අං එන්න කියනවා. တටු වෙන්න කියනවා. මේක මේ පච්චුප්පන්න සොකේ දන්නේ නැත්තම් ඉතින් කවදාකවත් මේක නැවත නැවත කරන්න අදහස පහළ වෙන්නේ නැහැ. එයා හිතන්නේ මේ ඉඳ කරන ගම එක පා ඩොන් ගල නිවන් දකි කියලා. ක්වික් එන්ලයිටන්මන්ට් එක. ඊ වෙන්න ඉඩ තියෙනවා එහෙම වෙන්න ඉඩ තියෙනවා. නමුත් පළවෙනිම දේ තමයි එක සමාධියක් තියෙන බොහෝම මේ මෘදු සමාධියක්. ඒකෙදි තේරෙනවා මේ වර්තමානයේ තියෙන දුකත් පැමිණි දුකට කියනවා පැනිරහයි කියලා. සිංහලගේ වචනයක් තියෙනවා පැමිණි දුක් පැනිරහයි කියලා. මොන භාෂාවකවත් මම දැක්කේ නෑ මේ වගේ යෙදුමක්. මේ පැමිණි දුක කියලා කියන්නේ වර්තමානයේ මම දැන් මෙතන දුක. ඉතින් ආගෙන් අහන්න ඕනේ මේ පැමිණි දුක සතිය තියෙන නිසා සතිය ආනිසංශයක් වශයෙන් ලැබිච්ච එකක්ද නැත්නම් සතියට බාධාවත්ද කියලා. ඕනම කෙනෙක් කරකොලත ඇරෙ උතුරු දකුණු මාරු වෙනවා. ඒ නිසා මේ පැමිණි දුකට එළඹ වාසය කරන කෙනා හැම චිත්තක්ෂණයක මොන ඉරියව්වේ හිටියත් අටසිල් සමාදන් වෙලා හිටියත් පැවිදි වුණත් ඉති උනත් පුරුෂ උනත් අනිතරෝ මේ පච්චුප්පන්න සුඛේ තියෙන්නේ යහ කල්පනා තියෙන කෙනාට විතරයි. අනිත් කෙනා ඒකම දුකක් විදිහට සලකනවා. එක මේතියව ගොඩාක් ලයින් එක දුකක්. යාළු මිත්‍රෝ නැතිකම දුකක්. එහෙම නැත්නම් අනිකු සුඛෝපභෝගී වස්තු නැතිකම දුකක්.
නමුත් සුඛය හොයන එක නදන්නවා මේ වර්තමානයේ තියෙන කයේ සින වෙහස දැනීමම සුඛයක් දුකක් නෙවෙයි කියලා. නිසා ආරිවංශ සූත්‍ර දේශනාව කරනකොට කියනවා බණ භාවනා කරන හාමුදුරනේ තනියම කැලේ වාසය කරනවා. උන්වහන්සේනට හොඳට ඉර පායගෙන එනවා. වෙලා තියෙනවා. අස්සන ගහක් හම්බ වෙනවා. ගඟක් අයිනේ. අහල පහ තියෙන පිදුට්ටියක් ගෙන දාලා ගඟ ගහ ළඟ වාඩි වෙලා. දැන් හොඳට අඩේ කොච්චර වටන දෙයක්ද දැන් මේක. ඊතරක තරක හිසන් ගෑණි කෑ ගහනවා. එයින් දර කෙටින් කියලා බබා අඬනවා. එයින් කිරිබීලා වමනෙ කරනවා. මේ මොන කචල් එකක්වත් නැහැ. ගා මුල ඉඳගත්තා. මේ ගඟක් අයිනේ ඉඳගෙන ඉන්නවා කියලා. මේ ඉඳගෙන ඉන්න සුඛය. අර තීරණ පටන් ගන්නවා. මේ දා කී කියත ඇරියයි කියන්නේ. ඒ සුඛය තමයි අන්තිමට ධානා මට්ටමට ගියාට පස්සේ ආ අර පුංචි සුඛය වඩලා චතුත්ථ ධානය වගේ ධානය ගිලා නැගිට්ටට පස්සේ ඒකට කියනවා ආර්ය ආසනය කියලා ආර්ය වාසය කියලා ආර්ය ආවාසය කියලා. ඉතින් යන ගියාට පස්සේ මේ පිතුරු ගස්තික කරඬුක තැම්පත් කළ වඳින්නේ නැහැ නේ. ওই පිතුරු ගස්තික තෙමෙයි කියලා කරදර වෙන්නෙත් නැහැ නේ. ඕක වේයක් කියවයි කියලා කරදර වෙන්නෙත් නෑ නේ. ආ දන්න ඕන තැනකට ගියාම පිදුට්ටියක් හොයා ගන්න පුළුවන්. ඒ ඕක වේය කාච්චාවයි. ඔය ගහ මගේ කියන්න ඕනේ. ඔය ගහ තමයි මම අවබෝධ කරන්නේ. ඊ ගාව ගහයිත් ඔය ටිකමයි. කියලා මේ ආර්ය ව්‍යවහාරයට ගියාට පස්සේ ඉදිවල අල්ල බදා ගන්න යන්නේ. එයා දන්න ඕනෙම තැනක මේ පුංචි සුඛය ලබන්න පුළුවන්. ඒ සුඛය හරහා ගොඩක් තැන් වලට යන්න පුළුවන්. ආන්නේ මූලිකම තියෙන මේ පච්චුප්පන්න සුඛය. එයා දන්නවනම් මේක බාහිර කිසි කෙනෙක්ගෙන් දෙවන්නේක්ගේ උපකාරයක් නැතුව චින්තන ක්‍රමයෙන් ලබන්න පුළුවන් දෙයක් නම් අනිවාර්ය මේක ඉස්සරහට යාට සුඛාස්වාදයක් ලබා දෙනවා. එහෙනම් ඉස්සරහටත් මට තියෙන්නේ මොනවාක්වත් නැතිලා විවේකයක් හම් වෙච්ච වෙලාවේ හොඳට පట్టල වාඩිවෙන්න වාඩිල පట్టලේ තියෙනවා කියලා බලන්න හරි. එහෙමනම් අර ක්‍රමයට මට සුඛය ලැබෙන්න මේ මොහොතේ දන්නවා මට ඉස්සරහටත් මේ සුඛය තියෙනවා. පච්චුප්පන්නං චේව අනාගත සුඛං පච්චත්තං චේව ප්‍රත්‍යක්ෂේම දන්නු. ඒක මේ කවුරුත් කිව්වට නෙවෙයි. ඒක ඒ ඥාණය යම් කෙනෙකුට උපදිනවා නම් ඒක තමයි පළවෙනිම මේ පින්න පංච ඥානිකෝ සම්මා සමාධි. මේ ඒ සම්මා සමාධිය හට ගන්න හැටි. නැත්නම් මේ සමාධිය විසෙයි යහ කල්පනාව හට ගන්න හැටි. මේ සමාධිය විසෙයි ලොකු සමාධියක් නොලබන කියලා පශ්චාත්තාප වෙනවා නම් අර සීලෙත් තියෙනවා සමාධියත් තියෙනවා අසප්පුරිසයි. මේක තමයි මේ බුද්ධ ධර්ම උත්මෙන්නාසලා පෙන්නන්නේ පරෝපදේශ රහිතව මේ ලැබෙන එකෙන් පටන් ගන්නද ඒක ප්‍රත්‍යුප්පන්නේ මේම අනාගතයේ සුඛ කින දෙන දෙයක්. මෙතන දුකක් තිබුණත් ඒ දුකේ සතිය තියෙන බවට ලකුණක්. ඒ දුක ප්‍රමෝදය ඇති කරන ලකුණක්. ඒ දුක සම්පජඤ්ඤය තියෙන බවට ලකුණක්. පස්සද්ධියට ලකුණක්. සුඛයට ලකුණක් කියලා ඒ ඇති වෙච්ච ඒ වෙලාවේ අස්පනා පිට ඇති වෙච්ච මේ දරත පරිලාහ දෙක ප්‍රමෝදයකට හේතුවක් කරගන්න ගිය මිනිස්සයා මායාටවත් දුකක් ඉර දෙන්න බෑ. එයා මොන දේ පැමුණත් එයා දන්නවා ඊට වැඩිය දුකක් අද විඳගෙන ඉන්නවා. ඒත් බුදුන් සත්තයි ධර්මයේ සත්තයි සංඝයා සත්තයි මගේ සීල කැඩෙන්නේ නෑ. මම ඒක දන්නවා. ඒ අස්පනා පිට දැකීමන පච්චත්තං පච්චත්තං චේව ඥානං උපාදේ තබ්බං පජ්ජති කියලා කියන විදිහට මේ දැනීම අපි හිතන්නේ ඕංජල් කමක් කියලා. අපි හිතන්නේ අත්තකිලමතාන යෝගයක් කියලා. අපි හිතන්නේ නොකල යුත්තක් කියලා. අපි හිතන්නේ සුඛය කියලා කියන්නේ බැංකුවේ තියෙන සල්ලි ගාන, ලැබිලා තියෙන ඩිග්‍රී ගාන, එහෙම නැත්නම් මේ අනෙකුත් සැප සම්පත්. ඉතින් මේකනේ උදේ ඉඳලා හැන්ද වෙනකම්ම කංකරච්චිලට දාලා තියෙන මුළු අධ්‍යාපන ක්‍රමෙම දීලා තියෙන එකනේ. මේ ලැබිච්ච ක්ෂණ සම්පත්තිය ප්‍රමෝදයක් කරගන්න ඇති බුදුරජාණන් වහන්සේ හරි සාරිපුත්‍ර සාන්තර කිව්වා මිස ඔයගොල්ලෝ කවදාකවත් දරුවෙකුට කියලා දීලා තියෙන මතක තියෙනවද? ඉස්තරහටත් කියලා දෙයිද? ඒත් සැකයි මට. ඒත් සැකයි දරුවෝ මේ ලැබිච්ච බුද්ධෝත්පාද කාලේ වටිනවා. මේ ලැබිච්ච මනුස්සාත්ම භාවයේ ලැබෙනවා වටිනවා. මේ ක්ෂණ සම්පත්තිය වටින ඕකටයි බණහනවා කියන්නේ. ඕකටයි සත්පුරුෂ ශාස්ත්‍රය කියන්නේ. ඔතන බැවිද කියන්නේ. මේ පොඩි එකේ කරන්ට් කරලා ඕක කියන්න පුළුවන් නම් ඌලු උපත්තිම නිවන් ලැබලා නැතිේ. අම්මලා තාත්තලා හරියට සෞතු කරන පොඩි උ. අසීමිත සෞතු කිරිලා සෞතු කරනවා. දැන් හදන පොඩි උන්ට ඒක පොඩ්ඩක් තේරෙන්නේ. ඒ නිසා වන් අනිවාර්යයෙන්ම අපට ඒ තාතර වෛර කරනවා.
අපි නම් මේ මූණ තියාගෙන ඉඹගෙන අනිමගේ රත්තරම් පුතේ කිව්වට ওই පොඩි උන්ගේ අපි ළඟ නැහැ. මොකද කොහෙන්ද ඌට තේරෙනවා මේ අම්මලා තාත්තලා අපි රෝන් ට්‍රක් එකේ තියලා තියෙන කියලා. ඉස්කෝලේ යන්නකම් මට ඕක තේරුණා. මේ හාදේව පන්ති කාමරවල තියාගෙන අපිට මේ කරන වදේ. මට කිසිම දවසක මේ අධ්‍යාපන ක්‍රමයක් පිළිබඳව ඒ අනිහේ කොච්චර වටේද අයිසෙක් නිව්ටන් කිව්වා නම් මට සර් කියලා මදි නයිට් පදවිකුත් දෙන්න ඉතින් කවදාකවත් හිතිලා නැහැ. මේ කඩප්පුලිය එක එක කළු ලෑලි වල ලීලා මේව කටපාඩම් කරන්න වෙලා ආයේ විභාගවලට ලියන්න ගිහලා මොන්න කරදරයක්ද කියලා. ඉතින් අපි ප්‍රොෆෙසර් කෙනෙක් කීටි ආපු ගමන් කළු ලෑලි දෙකට බෙදලා මේ පැත්තෙන් විද්‍යාඥයන් ගෙනල්ලා ලියනවා මේ පැත්තෙන් අවුරුදු ගාන ලියනවා. ඉතින් විභාගෙදී අහනවා. ඊ අත්තමුත්ත කිරිකිත්ත කාලෙවත් අපි වැඩකුත් නැහැ. අපිට ඒක දන්නෙත් නැහැ. හරියට ලිව්වොත් ඔන්න ෆස්ට් ක්ලාස් හම්බ වෙනවා. මට හරි ලැජ්ජයි වැරදිලාත් ෆස්ට් ක්ලාස් එකක් හම්බ වෙයි කියලා. මං දන්නවා ෂුවර් හම්බ වෙන්නේ නැහැ කියලා. තර්ඩ් ක්ලාස් එකත් මට බලාපොරොත්තු වෙන්න බැරි නෝ. මට හරි මේකේ තියෙන કૃත්‍රිම ගතියක් පෙන්නනවා. මේ අපිට ඔළුවට දාන දේ මේ වර්තමාන මොහොතේ අපි ඉඳගෙන ඉන්නකොට තියෙන සැප වෙනුවට උඹට ඩිග්‍රියක් ලැබුණොත් තමයි සැප. උඹට මේ ගෑණියක් ගත්තට පස්සේ තමයි සැප. එහෙනම් අහ රසා හමුනට පස්සේ සැප කියලා. කී පැත්තකින් කංගෙතරි ගාද්දි මේ සාහෘපත්‍ය සාසික වචනේ ඇහෙයිද? අපි මේක අපේ දරුවෙකුට කියලා දෙයිද? අපි මේක අපේ ශිෂ්‍යයෙකුට ගෝලයෙකුට කියලා දෙයිද? කියලා දෙන්නේ නැත්නම් අඩුවන්නේ අන්න අර ඒක තියෙන අන්න බලපං කියයිද කියලා සාහෘපත්‍ය සංජය අපට කියන්නේ බුදුහාමුදුරන්ගෙන් උද්දුත කරලා යම් කිසි කෙනෙකුට පච්චුප්පන්නංච චේව අනාගතංච සුඛං පච්චත්තංච ඥානේ ඥානං උපජ්ජති. ඒ තිනම මේ මොහොත සැපක්. ඒකන ක්ෂණ සම්පත්තිය කිය. ඉතින් කනෝ වේමා උපජ්ජගා මගේ මේ තකතිරුකන් නිසා මගේ තෘෂ්ණා නිසා මේ වර්තමාන මොහොතේ තියෙන සැපය ඒ ක්ෂණය නොඉක්මවාවා කියලා බුදුරජාණන්සේ කියන. අරක ලැබෙයි මේක ඕනේ අරක නෑ මේක නෑ කියන මේ අනාගත හීන නිසා මේ ඉන්න මොහොත මේ වර්තමාන මොහොතට ක්ෂණීය ඉක්මවා නොයාවා කියන ඒ සමාධිය උපත්‍යම ලැබිච්ච මනුස්ස අයිතිවාසිකම කියලා මං කියනවා. මොකද කිසිම තිරිසනෙකුට ඒක ගන්න බෑ. අනුසයාට විතරයි පුළුවන්. නමුත් ඒ මනුස්සකම රකින්න මනුස්සු බොහෝම කලාතුරකින් හම්බෙන්නේ ඒ මිනිස්සු නිතරම ජීවත් වෙන පිපිච්ච මලක් වගේ හැම වෙලාවෙම සතුටින් ජීවත් වෙනවා. මට හරක ලැබෙයි කියලා අපේක්ෂාවකුත් නැහැ. නොලැබිච්චව ගැන හිතන්න යන්නෙත් නැහැ. මේ ලැබිච්ච එක සතුට වෙන්න දන්න මනුස්සයා ඌ මොන જાති කෙරුවක්වත් දුකක ඔබල දැම්මත් ඇඟට ගෑවෙන්නේ නැනික ආරියට නෙළුම්පතක් වතුරේබුවත් නෙළුම්පතේ ගෑවෙන්නේ නැරි මොනක් ආන්නේ වගේ ඒක ලබන්න මොනවද අඩු කියලා පොඩ්ඩක් හිතලා බලන්න. මේ මොහොතේ මට මේ ලැබිලා තියෙන පච්චුප්පන්න වගේම අනාගතයේ සැප ලැබෙන මාර්ගයක් කියලා අඩුකම දෙකයි තණ්හාවයි අවිද්‍යාවයි. කෑදරකමයි මෝඩකමයි. හැබැයි ලෝකයා කියන්නේ මේ වර්තමාන සැප ලැබුණා හිතලා කිව්වොත් ඒක මෝඩයක. රිසර්ච් කරන්නේ කියන්නේ අලුත් දේවල් හොයන්න. නව නිර්මාණ. යටිතල පහසුකම්. ජීවුන කරන්න හදනවා රට. ඉතින් කරපේ උන්ට හම්බෙලා තියෙන පැය. මම පිටරට යනකොට හැමදාම මේක එක පරිශ්‍රණයක් මම ගිහලා බලනවා මේ කොතන හරි ජීවුන කරපු තැනක එක සතුටින් ඉන්න එකෙක් ඉන්නවාද කියලා. අනේ කලාතුරකින් හන්දේ. ඒ වගේ තමයි මල පෙරේතෝ හින්න හරියක් ඉන්නේ. පිසාචෝ ප්‍රේතියෝ ඔය දියුණු කරපු තැන් වල ඉන්නේ. ගොවියෙක් ළඟට යන්න බෑන උඹම ජොලිය ජීවත් වෙනවා. එදින්දා වේල හම්බ කර ගන්නවා දරුවොත් එක්ක ඉන්නවා කනවා. ඌලක තියෙන ඌ වේල තියෙන ඌ ඒක දන්නෙත් නැහැ. අර අම්මෝල් වන්දන හොඳටම දන්නවා වලික පාගගෙන ඉන්නේ කියලා. හැබැයි ඉතින් අපිට පෙන්වන්නේ නේ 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 අපේ ක්‍රමයට මධ්‍යම ආර්ථික ක්‍රමයට ගියොත් දේශපාලන ක්‍රමයේ දුනොත් ආර්ථික දුනොත් උඹලට සැප ලැබෙයි. ඉතින් ඊළා නෝ උඹ තෝ සැපේ දින්නේ කියලා. එක්කක්වත් නැහැ. එක්කක්වත් නැහැ. මං කියොත් ඔයගොල්ලෝ පිළිගන්නේ එකක් නැහැ. ඔයගොල්ලෝ ගිහලා බලන්න පුළුවන්. ගිය දවසේ තේරේ සම්පූර්ණ රංගපෑම තියෙන්නේ. ඒක වෙන්නේ මොකද අපිට මේ වර්තමාන මොහොතේ සැපේ ඉන්නකවත් අපිට විඳ ගන්න වෙලාවක් නැතිනවා. මොකද ඌ ඇවිදයිද කොයි හොයා යන්නේ. ඉනිසා කල්පනා කරන පරියන්කේ ඉන්න එකම නිවන. ඒක දන්නේ එක තමයි මේ සාරිපුත්‍ර සංසිකය. අපි සක්මන් කරන එකම නිවන. ඒකම නයි උතුම්ම දේ කියලා දන්නවනම් එතන පළවෙනිම සමාධිය ඒ සමාධිය අපි විචින් උපේපියුත්තක් කියලා කියන්නේ කද්දාක ස්වභාව චින්තනයේ ඩෝකේ එන්නේ නැහැ. ස්වභාවක චින්තිතේ එන්නෙම හෙට හොඳයි.
අල්ලපු ගෙදර හොඳයි. ඊගාව ආණ්ඩු හොඳයි කියන එක තමයි. මොකද ලැබිච්ච එක තැපක් කියලා ගත්තොත් කිසිම කෙනෙක් විරුද්ධ වෙන්න කෙනෙක් නැහැ. විරුද්ධ වෙන්නේ අපේ අවිද්‍යාවත් තෘෂ්ණාවත්. ඒ නිසා හොඳට තේරුම් ගන්න මේ වාඩි වෙලා ඉන්නකොට තේරෙන මේ ඒ වෙලාව ඇති වෙන මේ සුඛය අපිට නොලැබී යන්නේ දෙවැන්නෙක් නිසා නෙවෙයි, පිට කෙනෙක් නිසා නෙවෙයි, තමන් තුළම තියෙන තෘෂ්ණාව නිසා, තමන් තුළම තියෙන අවිද්‍යාව නිසා. ඒකට හොඳට තේරෙනවා මේ පැත්තේ ඥානෙ තියෙනවා, මේ පැත්තේ අවිද්‍යාව තියෙනවා. මේ පැත්තෙන් පිරිච්ච ගතිය තියෙනවා, අර පැත්තේ හිග භාවය තියෙනවා. මේ දෙකෙන් අපි උදේ ඉඳලා හැන්දෑවෙනකම් වැඩියෙන් කතා කරන්නේ මොන එකද ගැන කියලා හිතන්න බෑ. කතා කරන්නේම හිග භාවය ගැන, අඩුපාඩුව ගැන. කලාතුරකින් තමයි අපිට මේ ක්ෂණ සම්පත්‍ය කියන එක ලැබෙන්නේ. ඉතින් අර හරක්මන් මිනිහට අපිට මොනවා කියලා වැඩක් නැහැ, හොරකම් කරන කෙනෙකුට කියලා වැඩක් නැහැ, කිවල් දොරට සුමේ කරන කෙනෙකුට කියලා වැඩක් නැහැ. භාවනා කරන්න ආපු කෙනාට ඔක්කොම මේ ටික පහසුකම් ටික දීලා කියනවා කරුණා කරලා මේ ලැබිච්ච ක්ෂණ සම්පත්‍ය සතුටක් කරගෙන වර්තමාන අනාගත සැපයක් කරන ජීවත් වෙන්න පටන් අරගන්න. ඒක නැත්තම් ඉදිරියට කතා කරන සමාධි ගැන අපිට කතා කරන්න සිද්ධ වෙන්නේ. ඒ මූලික පණිවිඩයෙන් අද දවසේ ධර්මදේශනාව સમાප්ත කරන බලාපොරොත්තු වෙනවා. මේ සඳහා සීලු මාඩුම කැඩම සකස් කරගත්තා වූ සීලු දිනාට ඉදිරියේ තියෙන වූ ගැඹුරු සමාධියේ පාදක වශයෙන් මේ මූලික ක්ෂණ සම්පත්‍ය වටිනාකම අවබෝධයේ පිණිස මේ ධර්මදේශනාව තීතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා.